සත්පුරුෂ කාරුණික පින්වතුනි පින්වතිය ලෞතර තථාගත අමාමෑණී බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ නිර්මල දර්ශනයෙන් ධර්මකාරණා කීපයක් ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. විද්‍යාලීය ක්‍රීඩාංගණයත් විහාරස්ථානයත් එකටම පවතින්නේ. විහාරස්ථානයේ බෝධිද්රුම රාජානන් වහන්සේ විද්‍යාලීය ක්‍රීඩාංගණය පැත්තටත් වැඩිලා නැමිලා තියෙනවා. විද්‍යාලයෙන් බලාපොරොත්තු වෙන්නේ බුද්ධිමත් විද්‍යාර්ථයෙකු නිර්මාණය කරලා මේ ලෝකයට ගුණගරුක සත්පුරුෂයෙක් තනන්න. විහාරස්ථානයෙන් බලාපොරොත්තු වෙන්නේ තුනුරුවන් ගුණදත් සත්පුරුෂයෙකු හැටියට සීලාදී ගුණධර්මයන්හි පිහිටලා ප්‍රඥාවෙන් මුහුකුරා ගිය නිර්වාණගාමී මිනිසකු නිර්මාණය කිරීම. ප්‍රඥාවන්ත මිනිසා කොතනින් නිර්මාණය වුණත් ඔහු ලෝකයට වටිනවා. ලෝකහිතයිසියෙක් ලෝකානුකම්පාව ඇති මෛත්‍රී සහගත ලෝවැසි සත්වයාගේ මිත්‍රයෙක් වෙනවා. ඒකට අවශ්‍ය පසුතලය තමා මේ දෙපැත්තෙන් සිදු කරනු ලබන්නේ. නමුත් මේ වර්තමාන ශ්‍රී ලංකා ද්වීපයේ සංසාරේ කොපමණ පින් තිබිලා අපි මානව ලෝකයේ ඉපදුනත් ජීවත් වෙන්නට ලැබිලා තියෙන සමාජ ක්‍රමය මත අපට මේ මිනිස්කමේ උතුම් ඵලය ලබන්න අමාරුයි. අපි හැමෝම පින්වන්තයි. ඒ පෙර සංසාර ක්‍රියාකාරකම් නිසා ඒ තිබුණු ක්‍රියාකාරකම් වල බලය නිසා තමයි මනුස්ස ලෝකයේ ඔබ මේ භවයේ මිනිසකු වෙලා ඉපදිලා ඉන්නේ. ඒ මිනිස් ලෝව අපට ජීවත් වෙන්න වෙලා තියෙන්නේ අප ඉපදෙනකොට තිබුණු සමාජ ක්‍රමය මත. ඒ සමාජ ක්‍රමය ඇතුලේ ඉස්සරහට යනකොට මේ ලෝකේ වරදක් නැතිව බිහි වෙච්ච අපිට කිලුටක් නැතුව බිහි වෙච්ච අපිට අහන්න දකින්න විඳින්න හම්බ වෙච්ච දේ අනුව අපේ ජීවිත හැඩ ගැහිලා තියෙනවා යම් යම් ප්‍රමාණවලින්. ඒ නිසා පින්නතුනි අද බොහෝ පවුල්වල මේ සමාජයේ සුගතිගාමී ගමන් මගක් නැති නිසා බිහි වෙන හැම දරුවෙකුටම මුණ ගැහුනේ දුගතිගාමී අත්දැකීම්. පුණ්‍යවන්ත අත්දැකීම් වෙනුවට පාපතර අත්දැකීම් තමා විඳින්න ලැබුණේ. ඒ මත තමා මේ සමාජය දැන් ගමන් කරන්නේ. අපි ළමයින්ට බැන්නාට වරද තියෙන්නේ ළමයිගේ නෙමෙයි. ගැටවරයන්ට බැන්නාට වරද ගැටවරයන්ගේ නෙවෙයි. තරුණයන්ට බැන්නාට වරද තරුණයන්ගේ නෙමෙයි. වරද තියෙන්නේ මේ සමාජයේ ඉහළ ස්තරයේ ජීවත් වෙන තලත් ඈනි වැඩිහිටි පාලක
පාලිතයන්ගේ තියෙන දුබලතාවය. ඒ නිසයි මිනිස්සු පවට බර වෙලා ඉන්නේ. ඔයාලා දැක්කනේ පහුගිය දවස්වල අර උසාවියට ගිහිල්ලා මිනිස්සෙකුට වෙඩි තියනවා. නේ ලස්සන ළමෙක්. ලස්සන තරුණයෙක්. මම දැක්කා අන්තර්ජාලේ මිනිහක් ඇහැ ඉදිරියේ මෙහෙම මිනිහෙක්ව මරන මිනිහාට ගෑනු ළමයි බොහෝ පිරිසක් ඒ ළමයාව ලබා ගන්න වැළඳ ගන්න ඉල්ලීම් කරලා තිබුණා. මිනි මරුවව ගන්න. ඒකට හේතුව ඒ ළමයාගේ තිබ්බ ආකර්ෂණීය ගුණය, රූප ස්වභාවය. සංසාරේ කොච්චර පින් කරන්න ඇද්ද? නමුත් ඒ පුණ්‍යවන්ත අපිට ජීවත් වෙන්න හම්බෙච්ච සමාජය ඇතුලේ ඔහු ලපටි කාලේ ඉඳලාම මිනිමරුවෙකු වීමේ මග තමයි තෝරාගෙන තියෙන්නේ. මරුණු කෙනාත් මරපු කෙනාත් දෙන්නාම එසේමයි. ඔය වාගේ දහස් ගාණක් මේ සමාජයේ ඉන්නවා. ඒ වගේම දූෂිත චරිත ඉන්නවා. ඒ වගේම නානාවිද මතට ඇබ්බැහි වෙච්ච ජීවිතය විනාශ කරගත්ත චරිත තියෙනවා. කම්මැලි කමින් කුසීත කමින් මහ පොළොවට බරක් වී ජීවත් වෙන බොහෝ පිරිසක් ඉන්නවා. හොරකමින් මැරකමින් තමන්ගේ ජීවිත පෞරුෂය පෙන්වන්න හදන තව පාපතර පිරිසක් ඉන්නවා. මේ විදිහට පින්නතුනි අපේ ලංකා ජන සමාජය ඇතුලේ අපිට සතුටින් ජීවත් වෙන්නට බැරි වටපිටාවක් තියෙනවා. මේ වටපිටාව ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ දර්ශනය ලංකාද්වීපයට වැඩමවාගෙන එන සමයෙත් තිබිලා තියෙනවා. රජ්ජුරුවෝද සෙල්ලක්කාරකමට දඩේ මේ යනවා. රටවැසියෝද එසේමයි. බුදුහාමුදුරුවෝ ලෝකයෙහි පහළ වෙනකොට මිත්‍යා දෘෂ්ටික ආගම් 64ක් තිබිලා තියෙනවා. 62ක් දෙසටක් මිත්‍යා දෘෂ්ටික ආගම් මැද බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත මේ ලෝක සත්‍යය ලෝකයාට කියා දෙන්න ගියාම බොහෝ ගැටලු වලට මුහුණ දෙන්න වෙලා තියෙනවා. මරණීය තර්ජන දූෂිත ක්‍රියාකාරකම් වලට තල්ලු කරන්නට මිනිමරුම් හොරකම් වංචා ස්ත්‍රී දූෂණ වලට අල්ලන්නට බුදුහාමුදුරුවන්ට චෝදනා කරන්නට විවිධ කූට ඔය වාගේ පාතාල කණ්ඩායම් මහන්සි ගත්තා. කාලෙන් කාලෙට එවැනි වටපිටාවන් මේ විශ්වයේ තියෙනවා. අදද ඒ වෙනස් කරන්නට පුළුවන්. බුදුහාමුදුරුවෝ වෙනස් කළානේ. මිහිඳු හාමුදුරුවෝ ලංකාවට ඇවිල්ලා වෙනස් කළානේ. අදද එකතු වුණොත් එක මගක ගියොත් මේ කියන දේවල් අවබෝධ කරගත්තොත් ඒ අවබෝධිත ධර්මය මත ජීවිතය හසුරුවන්න මහන්සි ගත්තොත් අපට පුළුවන්කම තියෙනවා වෙනස් කරන්න. ඒ නිසා මහන්සි වෙන්න. වෙනස් කළ හැකි කියන උතුම් චේතනාව හිතේ තියාගෙන බුදුරජාණන් වහන්සේ අනුදැන වදාරනවා සුනාත ධාරේත චරාත ධම්මෝ. හොඳට අහලා අවබෝධ කරගෙන අවබෝධිත දහම මතම ජීවිතය ක්‍රියා කරන්න.
දැන් ඔයාලට කියලා දුන්නට ඔයාලට අවබෝධ වෙලා නැහැ. ඒකයි තියෙන්නේ. ස්වාමීන් වහන්සේ දැන වැරදි කරන්න කියලා සමහරු කියනවා. දැන වැරදි කරන්නේ නැහැ. කවුද ඉන්නේ එහෙම? දැන වැරදි කරන අය කවුද ඉන්නේ මේ ලෝකේ? දැන කිසිවෙක් වැරදි කරන්නේ නොදන්නා කම හින්දා තමයි වැරදි කරන්නේ. නෑ හාමුදුරුවනේ. එහෙනම් හැංගිලා වැරදි කරන්නේ. එම ඔබට හිතෙනවා මන් දන්නවා. අම්මට පේන්ද තාත්තට පේන්ද හාමුදුරුවන්ට පේන්ද අරක්කු බොන්න හොඳ නෑ. පොලිසියට පේන්ද අරක්කු බොන්න හොඳ නෑ. ඒ හින්දා හැංගිලා බොන්න ඕනෑ කියලා හිතනවා. නේද? ගමේ උන්ට පේන්න බොනවා. එතකොට එයා දැනගෙන තියෙන්නේ මේ අයට පේන්න බිව්වොත් නීතිමය වශයෙන් සමාජීය වශයෙන් මට ගැටලුවක් එයි කියන දැක්මනේ. ඒක තමයි තියෙන්නේ. හැබැයි මිනිහා දැකලා නැති එකක් තියෙනවානේ. එකක් නෙමෙයි ගොඩක්. අතේ තියෙන ධනය විනාශ වෙලා යනවා දැකලා නැහැ. ශරීරය රෝගාතුර භාවයට පත් වෙනවා දැකලා නැහැ. තමන්ගේ ගෞරවයේ කීර්තිය අභිමානය නැති වෙනවා දැකලා නැහැ. දරුවන්ට අගෞරවයක් අපහාසයක් වෙනවා බිරිඳට අගෞරවයක් අපහාසයක් වෙනවා දැකලා නැහැ. දරුවන්ගේ අධ්‍යාපනික සමාජීය ලෝකය කඩා වැටෙනවා දැකලා නැහැ. සංසාර ගමනේදී මේ කරන පාපතර ක්‍රියාවට මූණ දෙන මිනිහාට විපාක වශයෙන් සසර ගමනේ විපාක වශයෙන් අංග විකල භාවයට පත් වෙනවා. මන්ද බුද්ධික භාවයට පත් වෙනවා. අකල් මරණයට පත් වෙනවා. විකලාංග චරිතයක් හැටියට මේ ලෝකයට බිහි වෙනවා. ගැටුම් වැටුම් තාඩන පීඩන සහිත නොදියුණු සමාජයක උපදිනවා. මේ අවාසනාවන්ත කර්ම දෝෂය අපි දැකලා නැහැ. නිර්වාණගාමී මිනිසෙකු වන්නට ඇවැසි බුද්ධිය සපුරාම නොලැබී මන්ද බුද්ධිකයෙකු වෙනවා කියන එක දැකලා තියෙනවා නම් නිරයේ බොහෝ කල් දුක් විඳින්න වෙනවා සසරේ අතරමං වෙන්න වෙනවා කියලා දැකලා තියෙනවා නම් ඒ මිනිහා පාපය ඉදිරියේ ඒ ක්‍රියාව ඉදිරියේ ලැජ්ජාව බිය උපදවාගෙන වෙනස් වෙනවා. මතු පිටින් දැකලා බෑ. නුවණින් අභ්‍යන්තරීකව අපි මේ ධර්ම කාරණාවන්ගේ තියෙන අරුත ගුණය ඵලය ප්‍රයෝජනය දැක ගන්න මහන්සි ගන්නවා නම් ඒක තමයි වටිනාකම. අද දවසේ විජේසිරි මහත්මයා මැතිණිය දරුවන් තමන්ගේ පවුලේ සහලේ ඥාති හිත මිත්‍රාදීන් සමග ලොකුට ලියලා දෙන්න. සතර පේරුවේ දායක කාරකාදීන් දෙගම් වාසී වූ සදහැබර පිනැතියන් ග්‍රාමවාසී නිගමවාසී පමණක් නොවේ ප්‍රදේශවාසීන්ද සමග මේ උදාර ධර්ම දානමය මහා පුණ්‍ය කර්මය සිදු කරනු ලබන්නේ. බොහෝ පිරිසක් මේ වෙනුවෙන් කැප වෙන්න ඇති. ඔබ කැපවීමෙන් කරන ලද මේ උදාර කාර්යභාරයේ ප්‍රයෝජනය ලැබෙන්නේ ඔබ එය මනාව අවබෝධ කරගෙන ඒ අනුව හැසිරුණොත් පමණයි. නැත්තම් වැඩක් නැහැ.
ජීවිතය කියන එක දැක දැන අඳුනාගෙන අපි ජීවත් වෙන්න ඕන. ලංකාවේ පුතේ මම මේ ටිකත් කියලාම කියන්නම්කෝ. ලංකාවේ දැන් ඉස්සර අර අඹුඩයක් ගහගෙන ගොවිතැන් කරපු කාලේ තිබ්බේ. අන්න ඒ ක්‍රමය හොඳයි කියන තැන ආපහු දකිනවා. බැංකුවක සල්ලි දැම්මාම අපි දාන්නේ ආරක්ෂාවටනේ. මේ මෑත යුගයේ ලංකාවේ දහස් ගානකගේ මුදල් හොරෙන් අරන් තියෙනවා බැංකුව වලින්. තාක්ෂණික ක්‍රමවේදයන් පාවිච්චි කරලා බැංකුව දන්නෙත් නැහැ. මුදල් හිමියා දන්නෙත් නැහැ. බැංකුවෙන් සල්ලි ටික අරන්. ෆෝන් එකට මැසේජ් එකක් එනකොට තමයි දන්නේ බැංකුවේ සල්ලි නැති බව. එහෙම විශාල වංචාවන් සිද්ධ වෙනවා. අර ඉස්සර බැංකු පොතට සල්ලි දාගෙන බැංකුවට ගිහිල්ලා තමන් කොලයක් අස්සම් කරලා දීලා බැංකුවෙන් සල්ලි ගත්ත ක්‍රමයේ තිබ්බා නම් ගන්න බෑනේ. දැන් කාඩ් හදාගෙන අන්තර්ජාලයේ ෆෝන් වලින් නානාවිධ ක්‍රමවේදයන් හරහා මුදල් එහා මෙහා කිරීම දියුණු ලෝකයේ කියලා හැදුවාට කෝ දියුණුව ආරක්ෂාව නැති හොරුන්ට දියුණු ලෝකේ හොඳයි. ඒකෙන් විනාශ වෙනවා. අපේ පන්සලේ වැඩ කරන බාසුන් නැහැගේ සල්ලිත් මේ ඊයේ පෙරේදා ගත්තා. අපේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ හාමුදුරුවරු කීප දෙනෙක්ගෙම සල්ලි ගත්තා. බැංකුවට ගිහිල්ලා බලනකොට තවත් 15ක් විතර ඇවිල්ලා බැංකුවට ඒගොල්ලොන්ගෙත් නෑලු කියලා. මොකටද බැංකුව? වැඩක් නෑනේ. ඒ සල්ලි ටික ගෙදර තියාගත්තා නම් ඊට වඩා හොඳයි. ඒ වගේ නානාවිධ කූට ක්‍රම තියෙනවා මේ දියුණු ලෝකේ. දැන් මේ වීඩියෝ එක ගන්නෙ මොකටද? මේ ඉන්න සියලු දෙනාම බණ අහලා පිළිවෙලක් වුණා නම් හොඳයිනේ ඇතිනේ. අය මේක ඕනේ නේද? මගේ ඇස් දෙක කන වෙනවා. බලාගෙන ඉන්නේ උන් පේන්නේ. අරමුණක පිහිටන්න බෑ. සම්බාධක ගොඩක් මැද මේ බණ කියලා ප්‍රයෝජනයකුත් නැහැ. හැමෝටම සතුටින් නිදහසේ නිවහල්ව බණ අහන්න බණ කියන්න ඒ වගේ අවස්ථාවකට සම්බන්ධ වෙන්න ඉඩ තියෙනවා නම් තමයි හොඳ. අපි සරල වෙන්න ඕන. සරල බව නැතිකම තමයි විනාශයට මුල. කෑම බීම වල සරල බව නැහැ. ඇඳුම් පැළඳුම් වල සරල බව නැහැ. එවනේ තියෙන්නේ. වැඩි මුදලක් දීලානේ ඇඳුම් ගන්නෙ. වැඩි මුදලක් දීලා තමයි ඇඳුම් ගන්න කැමති. මිනිස්සුන්ව ආකර්ෂණය කරගන්න විලිවා ගන්න නෙමෙයි. ඇඳුම් ඕනේ විලිවා ගන්නනේ. විලිවා ගන්න නෙමෙයි. හෙළුවෙන් යනවා ඇඳුම ලස්සනට තියෙන්න ඕනේ. වහන්න ඕනේ එළියේ. හැබැයි ඇඳුම ලස්සනයි කියලා හිතනවා. අපි ඉස්සර නූලක් ඇදලා තිබ්බත් ගන්න ඇඳුමේ ගන්නෑ. දැන් ගිහිල්ලා මේ දනිස් දෙක එළියට එන කලිසම් හොයනවා. දනිස් දෙක ළඟින් රවුම් දෙකක් කපලා කලව හරියෙන් කෑල්ලක් අයින් කරලා ගෑනු හොයන්නේ ඒවා. කොල්ලෝ නම් දනිස් දෙකෙන් අයින් කරපු එකනේ. ගෑනු කලව හරියෙන් අයින් කරපු එක. මහ පරගති තියෙන જાතියක්. පරගති. සමාජයේ ඒ තරම් නීච විදිහට කඩා වැටිලා මේ ලෞකික රාගික ලෝකය හොයාගන්න ගිහින්. බුදුහාමුදුරු අනුදැන වදාරනවා ද්වේ මේ භික්ඛවේ අන්තා පබ්බජිතේනන සේවිතබ්බා
යෝ ඡායං කාමේසු කාමසු කල්ලිකානු යෝගෝ හීනෝ ගම්මෝ පෝතුජ්ජනිකෝ අනරියෝ අනත්ත සංහිතෝ. මේකේ කියනවා අධිකතර සැප දෙන්න ගියපුවාම මේකේ තව පැත්තක් තියෙනවා. දිග සූත්‍රයන්නේ. අධිකතර සැප දෙන්න ගියාමත් අධිකතර දුක් දෙන්න ගියාමත් මිනිහෙක් දුකටම වැටෙනවා මිසක් සැපත ලබන්න හම්බෙන්නේ නැහැ. හොඳට බලන්නකෝ. දුක් දෙන්න දුක් දෙන්න උපදින්නේ දුකමනේ. සැප දෙන්න උපදින්නේ මොකද්ද? සැපතේ කෙලවරක් දුකක්නේ. මිනිහෙක් අරක්කු බීපුවාම සැපයි කියලා හිතනවා කියන්නකෝ. බීගෙන ගියපුවාම මූට අර කෙලින් හිටපු එකාට ඉන්න බෑ. කඩා වැටෙනවා. පාරේ යන්න බෑ. බිම දිගා වෙනවා. වල ගොඩැල්ල අඳුරන්න බෑ. ඒවා මත වැටෙනවා. මිනිස්සුන් අඳුරන්න බෑ. ගැටෙනවා. පිළිගැනීම නැහැ. විසි වෙනවා. බොණ්ඩ වෙරිවෙන්ඩ විකාර ගතියෙන් රැවෙන්ඩ ගෙදර යන්ඩ පරානෙ නැතියෙන් ඒ දණ්ඩ උඩ යන්ඩ ජබෝරි සද්දෙන් අල්ලං හුටං ගජිගතං මහපාර මැද්දේ. කසිප්පුකාරයාගේ කරුමය බලන්නකො. නමුත් මිනිහා හිතුවේ සැපයි කියලානේ. මිනිහා හිතුවේ සැපයි කියලා. ඔය සල්ලි අරගෙන මිනි මරාපු අය හිතුවා සැපයි. ඒ ජීවිතේ සැපයි. ලක්ෂ ගාණක් හම්බෙනවා, කෝටි ගාණක් හම්බෙනවා එකෙක් මැරුවාම. මට කාලා බීලා ඇඳලා නටලා ගයලා ප්‍රීතියෙන් ලෝකයේ ඉදිරියේ මවාගත්ත මහා නායකයෙක් හැටියට ඉන්න පුළුවන්. හැමෝම මට බයයි. මං වීරවරයා එහෙමනේ මවාගන්නේ. දකින්නේ. හැබැයි ඒ දැක්මේ කෙලවර මෙදත් දුක මතුවටත් දුක. හැම එකක එසේමයි. ෆෝන් එකක් සැපදායකයි. මිනිස්සු හිතනවා. විවිධ සැප ෆෝන් එකෙන් හම්බෙනවා කියලා හිතනවා. හැබැයි ෆෝන් නිසාමනේ සියලුම දුක්. මේ කහට පිටිය දිග්ගල් පිටිය දික්කසාද වෙලා තියෙනවා නම් ඔක්කොම ෆෝන් එක හින්දා. අනියන් සම්බන්ධතා තියෙනවා නම් ඒ ඔක්කොම ෆෝන් එක හින්දා. ළමයි නොකල් වයසේ අධ්‍යාපනය කඩාගෙන බිඳගෙන විනාශ වෙච්ච ජීවිත හදාගෙන තියෙනවා නම් ෆෝන් එක නිසා. අනාචාරයේ යන ලපටි ලාමක ළමයි ඉන්නවා නම් ෆෝන් එක නිසා. ඒ වුණාට හිතුවේ සැපයි කියලා. ඒ වරද නිවැරදි කරගන්න බුද්ධිමත් මිනිහෙක් හැටියට ජීවිතේ තනන්න මහන්සි ගන්න. මම ප්‍රශ්නයක් අහනවා බණ කියද්දි. ළමයින්ව ඉස්කෝලේ යවන්නේ ඇයි කියලා. ඇයි? ඔයාලගේ ළමයිව ඉස්කෝලේ යවන්නේ ඇයි? ළමයාව ඉස්කෝලේට යවලා ඔයා මොනවද ඉගෙන ගන්න? ළමයාව ඉස්කෝලේට යවන්නේ ඇයි කියලා නේ අහුවේ? ළමයාව ඉස්කෝලේට යවුවේ කවුද යවුවේ? අම්මයි තාත්තයි. ඒකට අම්මයි තාත්තයි දෙන්නගේ බලාපොරොත්තුවනේ අහන්නේ. ඒක තමයි උගන්නවා ගන්න. ළමයා යන්නේ ඉගෙන ගන්න.
ගුරුවරු ඉන්නේ උගන්වන්න. විදුහල්පතිතුමා හිටියා නේද? ගුරුවරුත් ඇති. අපේ හාමුදුරුවෝත් ගුරුවරයෙක්. මාද හිටපු ගුරුවරයෙක්. මට ගුරු ජීවිතය ගැන කලකිරල මං ආවා. වැඩේ වෙලා නෑනේ. උගන්න ගණ්ඩයි යව්වේ වැඩේ වෙලා නෑ. ඉගෙන ගණ්ඩ කියලායි ගියේ ඉගෙනගෙන නෑ. උගන්නන්ඩයි හිටියේ උගන්නලා නෑ. ඇයි නැත්තේ ස්වාමීන් වහන්සේ මෙච්චර ලංකාවේ රැකී රක්ෂා දෙන්න බැරි තරම් උපාධිධාරියෝ ඉන්නේ. උපාධිධාරියෝ කියලා කියන අය ඔබේ මානෙන් සහතිකයක් තියෙනවා උපාධි කියලා. වැඩ දන්නේ නැත්තම් දැන් ගුරුවරු උපාධිධාරිනේ උගන්වන්න දන්නේ නැත්තම් ගුරුවරු උගන්වන්න දන්නේ නැති හින්දා තමයි ළමයි හොඳ නැත්තේ. අම්මයි තාත්තයි උගන්වන්න දන්නේ නැති හින්දා තමයි ළමයි හොඳ නැත්තේ. මේ දෙගොල්ලොන්ගේ වගකීම හරියට සිද්ධ වුණා නම් ළමයි එහෙම වෙන්නේ නැහැ. වගකීම වගවීම යුතුයකම අත්හැරිලා ඇයි සැප හොයාගෙන යන ගමනේ ධර්මයෙන් පිට පැනලා තියෙන්නේ. ශිල්ප ශාස්ත්‍ර ළමයින්ට දෙන්න ඕන. ශිල්ප ශාස්ත්‍ර අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ ලංකා ගමනෙන් ලංකාද්වීපයට ලැබුණු ඒ අධ්‍යාපන වරප්‍රසාදයේ ගුරුවරු විසින් ශිෂ්‍යයාට දුන්නේ ශිල්ප ශාස්ත්‍ර. ශාස්ත්‍ර කිව්වේ මොනවාද? ශාස්ත්‍ර කොහෙද තියෙන්නේ? දේවාලේ කපුව ගාවද? ඔය ගෑනු අම්මන්ඩිලා යන්නේ දේවාල පෙන්වන්න බෑ. කපුව ගාව තමයි ශාස්ත්‍රයේ තියෙන්නේ. තමන් ගාව නෙමෙයි. අත්තාහි අත්ත නෝනාතෝ කෝහිනාතෝ පරෝසියා. තමන්ට තමන්ගේ පිහිට මිසක් මොන දෙයියගේවත් නෑ පුතා. ඔව්. මොන දෙයියන්ගේවත් බෑ. තමන්ට තමන්ගේ පිහිට. තමන් හරියට හැදුනොත්, තමන් හරියට ඉගෙන ගත්තොත්, තමන් හරියට මහන්සි වුණොත්, තමන් හරියට හම්බ කළොත්, තමන් ඒවා ඉතිරි කළොත්, තමන් සීලාදී ගුණධර්මයන්ගේ පිහිටලා කටයුතු කෙරුවොත් ඒ මිනිහට දිනන්න පුළුවන් තමන්ගේ පිහිට කරන කොටගෙන. එහෙම නැතුව දෙයියෝ 33 කෝටියක් ඉන්නවලුනේ. මිනිස්සු ඉන්නේ කෝටි 2යි කාලයිනේ. එක මිනිහා වටේට දෙයියෝ 10 15 ඉඳලවත් බෑනේ මේ කවරකින්ද? 33 කෝටියක් දෙයියෝ ඉන්න රටේ උසාවිය ඇතුළට ඇවිල්ලා වෙඩි තියලා යනවා. ගෙදර ඉන්න කොල්ලව පැහැරගෙන යනවා. අමු මද්දහනේ ගෑනු ළමයිව දූෂණය කරනවා. ගෙදර තිබ්බ බඩු ටික හොරකම් කරගෙන යනවා. දේවාලයේ පින් පෙට්ටිය හොරු ගෙනහිල්ලා පොල් ගහනවා. බලන්නකො මං දැක්කා අර දකුණු පළාතේ ප්‍රසිද්ධ දේවාලයක පින් පෙට්ටිය හොරු අරන් ගිහිල්ලා. කපුවයි මිනිස්සුයි එක්කහුව වෙලා පොල් ගහනවා. දෙයියෝ ඉදිරියේ හොරාව අල්ලලා දෙන්නලු. ඈඹල මේ ළඟට ඇවිල්ලා උස්සන් යනකම් බලන් හිටපු දෙයියා කැලෑ පැනපු එක ආය කොහෙන්ද හොයන්නේ? ඇහැ ඉදිරියේ තමන්ගෙම විමානෙට ඇවිල්ලා පින් පෙට්ටිය ගෙනිච්චේ. ඒකගේ හතර හන්දි කඩන්න බැරි වෙච්ච මේකා අය කොහොය අල්ලන්නද? මිත්‍යා දෘෂ්ටික අවාසනාවන්ත જાතියක් නෙමේ ඉන්නේ. ඒ වාගේ අපේ පුහු දැකීම්, මිත්‍යා දෘෂ්ටික දැකීම්, වැරදි දැකීම් මත අපි ජීවිතේ යන්නේ.
එහින්දා සියලු දෙනාම අවබෝධයෙන් දරුවන්ට ලබා දෙන්න ඕනෑ ශාස්ත්‍ර තමයි මේ ලෝකේ තියෙන විෂය දැනුම. යම් යම් විෂයන් පිළිබඳ විෂය දැනුම දෙන්න ඕන. ස්වාමීන් වහන්සේ කිව්වේ මෙහෙම හිතන්නකෝ. වී වපුරනවා කුඹුරක. කුරුසි කර්මයට අනුකූලව කුඹුරක වී වපුරනවා ගොවියෙක්. වී වපුරන්නට ඒ විෂය අවබෝධය තියෙන කෙනා වනාත් පාදලා ඇලවේලි සුද්ධ කරලා නියර වල් කපලා කුඹුරේ වල් කපලා ඒවා ගිනි තියලා පාද ගන්නවා. ඊට පස්සේ වතුර හරවලා බින්හීය හානවා. බින්හීය හාලා නියර රහිනවා. නියර රැහැලා දෙහීය හානවා. දෙහීය හාලා වතුර බැඳලා ටික දවසකින් නියර මඩ තියනවා. නියර මඩ තියලා ඉස්නම් කැට තියනවා. ඉස්නම් කැටත් තියලා පෝරු ගානවා. පෝරු ගාලා දවසක් ඇරලා ඇලවේලි දාලා ගොයි ගාලා බිජුවට වපුරනවා. ඕක තමයි කුඹුරක වී වැපිරීම. දැන් මොකද කරන්නේ? දැන් මොකද කරන්නේ? තියනද විෂය දැනුම? විෂය දැනුම නැහැ. ආදායම් නැහැ. වියදම් බහුලයි. ඒ නිසා පියව ගන්න හැකියාවක් නැති වෙනවා. ඒක තමයි පුතේ අපට උගන්නලා තිබුණාට ඉගෙනගෙන තිබුණාට ඕනෑ දේ කරගෙන නැහැ. එපා දේ කරගෙන. විෂය දැනුම ක්‍රියාවට නම්වන්න තියෙන හැකියාවට කියනවා ශිල්ප කියලා. ගොයි ගානවා කියලා අහලා තිබ්බට බෑ. ගොයි ගාන්න පුරුද්දක් තියෙන්න ඕන. ප්‍රායෝගිකව පුරුද්දක් තියෙන්න ඕන. නැත්තම් ඒක බෑ. හානවා කියලා අහලා තිබ්බට බෑ. හාන්න ඉගෙනගෙන තියෙන්න ඕන. දැන් ඔය ට්‍රැක්ටරෙන් හාන එක වුණත් මඩ කරනවා මිසක් හාන්නේ නෑනේ. නේද? ලියද්දට වතුර පෙරෙව්වා ට්‍රැක්ටරේ දුවලා රවුමට ලියද්ද ඔක්කොම බොර වෙලා. වතුර බහැලා බලනකොට ඉත්තෑවෝ වාගේ. හැවිලා නැහැ. වල් පඳුරු එම්ම. හැබැයි 20000යි. කඹුරාපියේ එහෙම සල්ලි ගන්නවට වඩා. ඒක ශිල්පීය දක්ෂතාවය නෑ. වඩුව වැඩ කරනවා. හැබැයි නිමාව ඒ භාණ්ඩයේ නිමාව නෑ. ආකර්ෂණීය ගුණය නෑ. ශක්තිමත් බව නෑ. පැවැත්ම නෑ. ඒ නිසා ලංකාව පරාජිත තැනකට වැටිලා තියෙනවා. අන්න ඒ වායින් අත මිදලා පුණ්‍යවන්ත මිනිසෙකු හැටියට ජීවිතය දකින්න අවබෝධ කරගන්න මේ සංසාර ගමනේ මෙරි ඉපදී යන අපේ ජීවිතයේ සසරේ අනන්ත දුකට වැටෙන්නට නොදී එයින් අත මුදවාගෙන ලෞතුරා බුදුන් දැක නිවන් දකින්නට හැකි මඟ දකින්නට මේ ධර්මානුශාසනාව ඔබට මට අපට ධර්මඥානය පිණිස හේතු වාසනා වේවා වෙත්වා වෙම්වා කියන හැඟීමෙන් සාදු කියලා බණහඬ ලෑස්ති වෙන්න. වහින්න. වැස්සත් කමකුත් නැහැ ඉතින් නේ. බුදුහාමුදුරුවෝ දවස් 7ක් නොපායා වැහැපු වැස්සේ භාවනා කළා කියනවනේ. අහලා තියෙනව නේද? සතිය ගෙවද්දි මුචලින්ද ගම්මුලා දෑනියා විසින් බුදුහාමුදුරුවෝ තෙමෙනවට වහලක් ගහලා දුන්නලු.
හිරිපොද නැවැත්තුවා කියලා තියනවද? නෑ නෑ. ඒ අනෝරා වැස්සේ ඉහෙට හෙවන තිබුණාට දැන් මේකේ උනත් හුලංග ගහ වහින්ද ගත්තොත් එහෙම ඉහෙට හෙවන තියෙනවා. නමුත් දියබත් වෙනවා. හැබැයි බුදුහාමුදුරුවෝ ධර්මයට තියෙන ගෞරවය ගුරුතන්හි තියලා උන්වහන්සේ නැවත අවබෝධ කරගත්ත ධර්මය මෙනෙහි කරමින් දකිමින් බවුන් වැඩුවා. මිනිස්සු ඔරොත්තු දෙන්න ඕන. ඒකට පෞරුෂය තියෙන්න ඕන. එක අම්මා කෙනෙක් දරුවාව ගෙනත් තියාගෙන බණ ඇහුවා. ඒ කාලේ කැලෑ බදනේ හුඹහක් අයිනේ තමයි ඉඳගත්තේ උන්දා. පොඩි එක සෙල්ලම් කර ගිහිල්ලා හුඹහ වටේ අතපත ගාද්දී ඒ හුඹහ අයිනේ හිටපු පොළඟෙක් කෑවා. පොඩි එකාගේ අතේ. පොඩි එකා කෑ ගහනකොට හැල්ලා බැලුවාම පොළඟ කෑවා. ඒ ගමන අම්මා කලේ අතේ තිබ්බ රෙදි කෑල්ල දාලා පොළඟ වල්ලලා මල්ලේ දාගත්තා. මල්ලේ දාලා මල්ලේ කට බැඳලා ළඟින් තියාගෙන පොඩි එකාව පපුවට තුරුල් කරගෙන බණ ඇහුවා. මේ මහා රහතන් වහන්සේ දේශනා කරන ධර්මයේ සත්‍යයයි. ඒ ධර්මයේ සත්‍යයයි. ඒ ධර්මයේ සත්‍යයයි. ඒ ධර්මයේ සත්‍යානුභාවයෙන් මා මේ ධර්මානුශාසනාව අසා නිමවනතුරු මගේ දරුවාට විස ශරීරගත නොවේවා කියලා ඒ අම්මා ප්‍රාර්ථනා කළාලු. බණ ඉවර වුණාට පස්සේ එහෙම්මම වෙද ගෙදර ගියාලු. වෙද ගල තියලා ඉවරලා බැලුවාම විස නෑලු. බලන්න මොනතරම් ආශ්චර්යයක් තියෙනවද කියලා. අපි කොල්ලට පොළඟ කෑවොත් එහෙම ඉවරයි. කොල්ලට පොළඟ කෑවොත් මේ පිට නියම දෙකක් කරනවා. ඒකයි ගෑනේ. ඒ තරම් කලබල වෙනවා. අර හිටපු එක මිනිහෙක්වත් දන්නෙත් නැහැ. ගෑණි පොළඟ වල්ලලා මල්ලේ දාගෙන කට බැඳලා පැත්තකින් තියලා බනහන්න. ස්වාමීන් වහන්සේ ඇත්තමද ඔය කතාව ඇත්තමද කියලා දැන් හිතෙනවනේ මේ මෝඩයන්ට. මන් දන්නවා මෝඩයන්ට එහෙම හිතෙනවා. යසෝදරාවගේ ස්වාමියා සිද්ධාර්ථ කුමාරයා යසෝදරාවට බබා හම්බෙච්ච දවසේම රෑ ගෙදරින් පැනලා යනවා. යසෝදරාව උඩුමහන් තලයට වෙලා ඇඬුවේ නැතුව ස්වාමියාට ආශිර්වාද කළාලු. කැලේ තියෙන කොයි දේවත් රස වේවා මලේ බඹරු මෙන් පිරිවර ඇති වේවා අව්වේ තියෙන රස්මාලා අඩු වේවා ගව්වෙන් ගව්ව දිව මාලිග සෑදේවා. මගේ පින් කඳට බලාපොරොත්තු සියල්ල ඉෂ්ට කරගෙන ජීවිතය දිනනතුරු කිසිම උපද්‍රවයක් නොවි ආරක්ෂා වේවා කියලා පතන්ඩ බබා හම්බෙච්ච දවසේම කණවැන්දුම් කරලා ගියපු මිනිහට මේ ඉන්න එක ගෑණියෙකුටවත් හිතන්න පුළුවන්ද? එල්ඩී අපච්චි යන්නකො කියන්නේ නැතුව දැන් මේ නාකිම නාකි එල්ඩී අපච්චි යන්න කියන්නේ නැතුව අරුන්දම් මැරනවා පොළවේ හැපිලා ලොක්ක නැතුව භද්‍ර යවවන වයසේ නෙමෙයි. ඒක හේතුව මොකද්ද දන්නවද? ඇත්තටම ස්වාමීන් වහන්සේ එහෙම වුණාද කියලා අහන්න හේතුව අපේ බුද්ධියේ තියෙන ප්‍රමාණය අනුව
අපට හිතා ගන්නවත් බෑ ඒක. එහෙම වුණා කියලා. එහෙම Tamanට කරන්නම හැකියාවක් ඇති වෙන්නේම නෑ. ඇයි ලෞකික රාගික බැඳීම් අපිව වහගෙන තියෙන්නේ. එහෙනම් අපිට එහෙම අතෑරීමක් කරන්න බෑ. යසෝදරාව සාර අසංකය කල්පලක්ෂයක් සිද්ධාර්ථ කුමාරයාත් එක්ක මේ බුද්ධත්වයට පාරමී ධර්මයන් පුරමින් යාවේ. ඒ හුරුව තියෙනවා. ඒ වාසනා ගුණය. ඒ හින්දා පින්නතුනේ නිතර හුරු කරගන්න ඕන එකක් තමා ගාරවෝච නිවාතෝච සන්තුට්ඨේච කතඤ්ඤුතා කාලේන ධම්ම සවණං ඒතම් මංගල මුත්තම. නිතර බණ අහන්න ඕන. කන්තිච සෝවචස්සතා සමනානංච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතම් මංගල මුත්තම. කරුණාවෙන් දයාවෙන් මෛත්‍රියෙන් ස්නේහයෙන් බැඳුණු ලෝකයේ දිවිගෙවමින් ධර්ම සාකච්ඡා කරමින් ධර්මඥානය මුවහත් කරගන්න ඕන. එතකොට තමයි අපිට මේ ජීවිත ගමන සංසාර ගමන මේ පුහු ලෝකය පිළිබඳ අවබෝධයක් ලැබෙන්නේ. දැන් බලන්නකො මේ පිට්ටනියේ ඉන්න සෙනග මෙතන බලන්නකො ඉන්න පැවිද්දෝ ගාන නේද? නිවනට ළඟම පැවිදි ජීවිතය. බොහෝ පින් කුසල් වඩන්න පුළුවන් පැවිදි ජීවිතය. සමාජයේ ගෞරවනීය ජීවිතය. වන්දනීය ජීවිතය. පුද පූජා ලැබීමට පූජිත ජීවිතය. බැඳීම් අඩු ජීවිතය. කරදර කම්කටොළු අඩු ජීවිතය. මේ ඔක්කොම වාසනාවන්ත වරප්‍රසාද ගොඩාක් තියෙන මේ පැවිද්දට එන්න ඔබට ඒක හොඳයි කියලා තෝරගන්න ඥානෙ පහළ වෙලාවත් නැහැ. ඒක හොඳයි කියලා තෝරගන්නවත් ඥානෙ පහළ වෙලා නැහනේ. අඩුම තරමෙන් Tamanට නොලැබිච්ච එක තමන්ගේ සහෝදරයෙකුට තමන්ගේ දරුවෙකුට මේ ලෝක ධාතුවේ ඒ ගමන යන්න අරන් දෙන්න ඕනෑ කියන හැඟීම ඒක ඇවිල්ලත් නැහැ. අපිට එන්නේ මොනවද හැඟීම? අපිට එනවා හැඟීමක් ලොකු ධනයක් තියෙන, ලොකු පඩියක් හම්බෙන, ලොකු පුටුවක් හම්බෙන, ලොකු බලයක් තියෙන මිනිහෙක් කරන්න ඕන. ඒක හොරෙක්වත් කමක් නැහැ. තක්කඩියෙක් මිනිමරුවෙක් වුණත් කමක් නැහැ. දූෂිතයෙක් වුණත් කමක් නැහැ. බාන්නක රාජ්‍ය සේවයේ හොරකම් කරනවා කියලා ඔයාලම කියනවනේ. හැම වැඩේකටම ගියොත් අල්ලස් දෙන්න වෙනවා. ඔබ කියනවා. කවුද? අල්ලස් ගන්න එක කවුද? අල්ලස් ගන්න එක ඔබේ බාප්පා. අල්ලස් ගන්න එක ඔබේ තාත්තා. අල්ලස් ගන්න එක ඔබේ අයියා මල්ලි. අල්ලස් ගන්න එක ඔබේ දුව පුතා. අල්ලස් ගන්න එක අපේ නෑයෙක්. මේ ලංකාවෙම. කවුද එවුන් හැදුවේ? එවුන් හැදුවේ අපේ රටේ අපිමයි. අපේ රටේ අපිමයි. ඒකයි වෙනස් කරගන්න ඕන. ආන්ගේ ලෞකික රාගික කෙලස් බර ලෝකයේ වෙනස් කරන්න ඔබට ධර්මඥානය පිණිස විජේසිරි අයියා බොහෝ කාලයක් මහන්සි අරන් මේ ධර්ම දානමය මහා පින්කමේ ප්‍රධාන දායකත්වය අරගෙන මේ පින්කම සිදු කරනු ලබන විජේසිරි අයියාව මට ගොඩක් සමීප කරන්නට යෙදුනේ අපේ LD අප්පච්චි. පොළොන්නරුවේ ජයන්තිපුර LD ව්‍යාපාරයේ අධිපතිතුමා. උන්දා දැන් විශ්‍රාමිකයි. දේපල පවරලා දීලා විශ්‍රාමිකයි. හොරෙන් බලනවලු හැබැයි. පවරලා දීලා පැත්තකට වෙලා ඉන්නේ විශ්‍රාමිකව. මගේ පන්සලේ අලුතෙන් ඉදිවෙන මෛත්‍රී බෝසත් පිළිරුව මේ මැයි 30 වෙනිදා ජනාධිපතිතුමාගේ
දෑතින් විවෘත කරන්න නියමිතව තියෙනවා. ඒ පිළිම වහන්සේ නිර්මාණය කරන්න අප්පච්චි මට ගිහින් දුන්නා ලක්ෂ 15ක්. තුන් පාරට. ඒ විතරකුත් නෙමෙයි. තව බොහෝ ඒවා දීලා තියෙනවා කියන්නේ ඊර්ෂ්‍යා හිතන හින්දා. වාසනාවන්ත ඇහැක් තියෙන පින් සිතුවිලි පහළ වෙන සසර පින් බලයෙන් මෙලොව උපන් මතුද සංසාරේ උපදින භවයක ආයු වර්ණ සැප බල ප්‍රඥා ලබන්නට ගමන් කරන්නට පුළුවන් වාසනාව ඇති අය අපි අතරේ ඉන්නවා පුතා. ඒක ජීවිතය වෙනස් කරලා හදා ගන්න ඕන. ඒ වෙනස හදන්න ඔබ වෙනුවෙන් අද මං ධම්මපදේ ගාතාවක් පිය වග්ගයෙන් තෝරාගත්තා. ඒ උතුම් ගාථා රත්නයට අනුව ධර්මකාරණා කීපයක් කියන්න මහන්සි ගන්නවා. ඒ මතින් ඔබේ අවබෝධය ලබාගෙන සසර දුක් නිවා ලබන අමා නිවනින් සැනසීම ලබන්නට වරම් ලැබේවා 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 කියන හැඟීමෙන් බණ අහන්න. මම මාතෘකා කළේ පියතෝ ජායති සෝකෝ පියතෝ ජායති භයං පියතෝ විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ භයං කියනකොටම තේරෙනව නේද? ප්‍රියවන්ත භාවය දුකට හේතු වේ. ප්‍රියවන්ත භාවය බය උපදින්න හේතු වේ. ප්‍රියවන්ත භාවය දුරු කරන තැනැත්තා තුල දුකත් බියත් නැතිව සතුටින් ජීවත් වෙන්නට පුළුවන්කම තියෙනවා. දැන් ඔතන ගැටලුව තියෙන්නේ ප්‍රියවන්ත භාවය කියන්නේ මොකක්ද කියලා. ඒකට බුදුරජාණන් වහන්සේ මේ ගාථාව දේශනා කරන්න හේතු වෙච්ච කතාව ඇහුවාම ඔබට යම් ප්‍රමාණයකට තේරෙනවා. බුදුහාමුදුරෝ ජීවමානව ඉන්නකොට එක්තරා පවුලක තරුණ පවුලක්. ඒ තරුණ පවුලේ පුතෙක් ඉන්නවා. ස්වාමි පුරුෂයා හරීම පින්වන්තයි. සුරා සූදු දුරාචාරයක් නැති තැනැත්තෙක්. ස්වාමියා සමග දීගාපු ඒ බිරිඳද තරුණ වුණාට ස්වාමියා අභිබවා නොයන කීකරු විනීත බිරිඳක්. දෙදෙනාට හිටියා පුතෙක්. පොඩි එකා චූටි කාලේ ඉඳලාම අම්මයි අප්පච්චි දෙන්නා අනුකරණය කරමින් සීලාදී ගුණයන්ගෙන් පිරිච්චි තැනැත්තෙක්. දෙමව්පියෝ දෙන්නාට ලොකු ධනයකුත් තියෙනවා. ඒගොල්ලෝ දන් දෙනවා, සිල් ගන්නවා, බණ භාවනා කරනවා. දෙපාර්ශවයේ දෙමව්පියෝ කුල දෙටුවෝ ගෞරවයෙන් බලා ගන්නවා. හොද්දට මහන්සි වෙනවා දිවා රාත්‍රී. හම්බ කරනවා, හම්බ කරන ඒවා වියදම් කරමින් පින් කරමින් පවුල ගොඩනගමින් ඉදිරියට යනවා. මේ දෙන්නට ලොකු සතුටක් අභිමානයක් තියෙනවා. අපි දෙන්නගේ එකම පුතා ශ්‍රේෂ්ඨයි. අපි දෙන්නා හරි හම්බ කරන වස්තුව ආරක්ෂා කරගෙන සුවසේ සැපසේ අඹදරුවන් තනාගෙන සොඳුරු ගමනක් යාවි. එලා මෙහෙම කල්පනා කර කර දරුවාට ප්‍රියශීලීව දරුවාට ආදරෙන් දෙමව්පියෝ දෙන්න එනවා. අභාග්‍යයකට සංසාරේ කර්මයක් මැදි වෙලා අර තරුණ වියට එනකොටම කොල්ලා මැරෙනවා.
හදිසි විස බීජයක් ශරීරගත වෙලා කොල්ලා මැරෙනවා. අම්මයි අප්පච්චි දෙන්නට දරා ගන්නම බෑ. එකම පුතා ආදරේම කරපු පුතා කසිපුකාරයෙක් නෙමෙයිනේ. දැන් කසිපුකාරයෙක් නම් ගෙදර අම්මටත් වදේ තාත්තටත් වදේ එක කුඩුකාරයෙක් ගංජාකාරයෙක් උම්මත්තකෙක් වාගේ අම්මටත් වද දෙනවා තාත්තටත් වද දෙනවා පරිසරයටත් කරදරයක්. මෙහෙම එකක් මැරුණාම පුතා එහෙම එකෙන් මැරුණාම දෙමව්පියෝ අඬනවා පෙනෙයි. හැබැයි ඇඬුවාට උන්දලගේ හිත කියනවා ලොකු දෙයක් උනේ. මරන්න බැරුවයි හිටියේ. නමුත් මැරිච් එක ලොකු දෙයක්. කරදරෙන් නිදහස් වුණා. මේ පහුගිය කාලේ කුරුණෑගලදී එහෙම මැරෙන්නේ නැති හින්දා තාත්තා පොරෝ බන්දෙන් ගහලා මැරුවා කුඩුකාරයාට. අම්මටත් ගහනවා තාත්තටත් ගහනවා. ගෙදර දේවලුත් විනාශ කරනවා. දරා ගන්නම බැරි කම්පණයෙන් වියරු වැටිච්ච තාත්තා පොරෝ බන්දෙන් ගැහුවා තාත්තට ගහන්න කලින්. උසාවියේදී විස්තර කරනවා මා යන අපායක ගියත් මය පුතා මාව මරලා පියා මල අකුසලෙන් ආනන්තරීය කර්මයක් කොට අනන්ත නිරයේ පැහෙන්න වෙන බව මන් දන්නවා. ඒකෙන් අත මුදවන්න මං ඉස්සර වුණා කියලා කිව්වා. බලන්න. කරදර වැඩි වෙච්චාම ඒක දරා ගන්න බැරි වෙච්චාම අර ප්‍රිය භාවය ඇතෑරිලා යනවා. හැබැයි සෙනෙහස ආදරය කරුණාව දයාව මෛත්‍රිය මානුෂීය ගුණ යමෙක් තුල තියෙනවා නම් ඒ පුජ්‍යලයා නෑයෝද නොනෑයෝද නොබලා ප්‍රියවන්ත භාවයට ආදරණීය භාවයට පත් වෙනවා. දැන් ඔයාලා අරන් ඉන්න කසාද බැඳලා ඉන්න ගෑණි නෑදෑයෙක්ම දොයි ඉන්නේ ඈ. දැන් ඔයාලා අරන් ඉන්න ගෑණි නෑදෑයෙක්ද? එහෙම නෑයෙක්ම ගත්ත පිරිමි ඉන්නවා නම් ගෑනු ඉන්නවා නම් කලාතුරකින් මෙතන ඉන්නේ. අනිත් ඔක්කොම ඊබාගාතේ කොහේ හරි හිටපු එකියක් නේ අරන් ආවේ ඈ. ගෑණි දැකලම නැති එකෙක්. චූටි කාලේ දැකලත් නැහැ, ගැටවර කාලේ දැකලත් නැහැ. තරුණ කාලෙත් කොහෙන්දෝ කරුමයකට මුණ ගැහිලා දැක්කා. දැකලා ලෝකේ ඉන්න මට හොඳම එක මේක කියලා තේරුවා. තෝරලා ගත්තා. දැන් ප්‍රියශීලිම මිනිහා ප්‍රියශීලිම මිනිහා අතරකඩදී බුදුහාඳුරු අනුදැන වදාරනවා විශ්වාසා පරමා ඥාති. විශ්වාසවන්තයා තමා පරම සොඳුරුම නෑයා. අවිශ්වාස නම් නෑදෑකමක් නෑ. අවිශ්වාස නම් නෑදෑකමක් නෑනේ. හොඳට බලන්නකෝ ඔයාලගේ අවිශ්වාසය මත දී ගෑරිලා දිග්ගල් පිටිය කීයක් තියෙනවද ඈ? හොඳට බලන්නකෝ. ඇයි විශ්වාසය තිබ්බා, ආදරේ හිතුණා, ප්‍රියශීලී බවක් දැනුණා, ගත්තා. හැබැයි ටික දුරක් යනකොට ආදරේ බිඳුණා, ප්‍රියශීලී බව මැකුණා, විශ්වාසය paludu වුණා. ඒ ගමන නෑකම අයින් වුණා. ආදරේ නෑ එතකොට. හැබැයි අර සොඳුරු ගති තියෙනවා නම් ආදරයෙන් බැඳෙනවා. ඒ ආදරයෙන් බැඳෙන ගතිය හැබැයි මේ මානව ලෝකේ පින්නතුනි මැරි මැරි ඉපදී දුක් විඳ විඳ ඉදිරියට යන ගමන සරු කරනවා. ඉඳ බුදුහාඳුරු අනුදැන වදාලා ඒ තද ප්‍රියශීලී බව විපතට හේතු වෙන නිසා ඒක අතාරින්න කිව්වා. ඒ ප්‍රියශීලී භාවය
තද විපතක් ගෙනල්ලා දෙන හින්දා අතාරින්න කිව්වා. අතේ දුරින් තියාගන්න ඕන. බැඳීම අවබෝධ කරගෙන තියාගන්න ඕන. වෙනස් වෙනවා කියලා, නැති වෙනවා කියලා. ඒක තමයි ඇත්ත. බුදුහාමුදුරුවෝ මේ ප්‍රියශීලී අම්මයි අප්පච්චි දෙන්න විඳින වේදනාව බුදු ඇසින් දැක්කා. මේ දෙන්න අර දරුවව පුච්චපු අලු ගොඩ ගාවට ගිහිල්ලා වැටිලා අලු අතගගා අඬනවා. උදෙත් යනවා හැන්දෑවෙත් යනවා පපුවේ අත තියාගෙන අලු ගොඩ අතගගා අඬනවා. තමන්ගේ දරුවා පුච්චාපු අලු ගොඩ. බුදුහාමුදුරුවෝ එතෙන්ට ඇවිල්ලා මේ අම්මයි අප්පච්චි දෙන්නාට කතා කළා. කතා කරලා කියනවා පියතෝ ජායති සෝකෝ පියතෝ ජායති බයං පියතෝ විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ බයං. ප්‍රියවන්ත භාවය, තද ඇල්ම, තද ආදරය දුක උපදවනවා. හොඳට බලන්නකො මේ ලෝකේ ඒක නෙමෙයි ඇත්ත කියලා. තද ඇල්ම දුක උපදවනවා. තද ඇල්ම බිය උපදවනවා. නේ? දැන් සමහර පිරිමි ඉන්නවා ගෑණි යන තැන යනවා. ඔව්. මන් දන්න මිනිස්සෙක් හිටියා ඒ නංගි මගෙත් එක්ක විභාගෙත් ලිව්වා. ඒ විභාගෙ ලියනකොට කසාද බැඳලා හිටියේ දුරස්ත විභාගයක්. නමුත් මිනිහා ඇවිල්ලා විභාග ශාලාව පේනමානේ ඉඳගෙන අරකි දිහා බලාගෙන ඉන්නවා නයාගේ බිත්තරේ වාගේ. මේකට බයයි මොකෙක් හරි අත තියයි කියලා. දිග්ගල් පිටියේ මෙහෙම වුන්නේ නැහැ. එහෙ පැත්තේ හිටියේ. එහෙම පෙරේතයෝ මෙහෙ නැහැ. එහෙම වුන් එහෙ හිටියේ. ඒ තරම් පෙරේත කම නිසාවෙන්ම අර රාගික ලෝකේ බය උපදිනවා. මේක අහිමි වෙයි කියලා. බැරි වෙලාවත් ඒ කිව්ව වෙන එකේ කරන් ගියොත් වාව ගන්න බැරි දුකක් ඇවිල්ලා මේක ගඟේ මුහුදේ පයින්නවා, බෙල්ලේ වැලලා ගන්නවා, ගිනි තියා ගන්නවා, වෙඩි තියා ගන්නවා, මරාගෙන මැරෙනවා. එහෙම නැත්තම් පිස්සෙක් වෙනවා. අර දුක දරා ගන්න බැරුව. බුදුහාමුදුරුවෝ අනුදැන වදාලා කුණු වෙලා යන ලෝකේ, මේ අස්තීර ලෝකේ මේ සියල්ලම පවතින්නේ తాවකාලිකවයි. ඒ తాවකාලික වස්තුන් මත බැඳීමක් පමණක් තියාගෙන ඒවා අපෙන් ඈත් වෙනකොට, නැති වෙනකොට, දුරස්ත වෙනකොට ලෝක ස්වභාවය මෙසේමයි කියා තේරුම් අරගෙන දරන්න ඕන. ඒ දැරීමේ පෞරුෂය තමයි ධර්මඥානය කියන්නේ. ඒක කොහොමද හාමුදුරුවනේ හදාගන්නේ? බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවානේ පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති අශෝකං විරජංකේමං ඒතම් මංගල මුත්තමං. පුට්ටස්ස ලෝක ධම්මේහි, මේ ලෝකය තුල ධර්මතා 8ක් තියෙනවා. හැමෝටම මුණ දෙන්න වෙන, හැමෝටම බලපාන ධර්මතා 8ක් තියෙනවා. ඒවට කියනවා ලෝක ධර්ම කියලා. ඒ ධර්මතා ඉදිරියේ කම්පණය නොවෙනවා නම්, තිගැස්සෙන්නේ නැත්තම්, ගැටෙන්නේ නැත්තම්, හැප්පෙන්නේ සැලෙන්නේ නැතුව ඔරොත්තු දෙන්න පුළුවන් නම් ඒ මිනිහාට දුක උපදින්නේ, බය උපදින්නේ. අෂ්ටලෝක ධර්මයේ දන්නවනේ. ලාභ, අලාභ, අයස, යස, නිന്ദා, ප්‍රශංසා, සැප, දුක. මේවා තමයි ලෝක ධර්මතා. දැන් අපේ
ලංකාව දිහා බලාගෙන ඉන්නකෝ. ඔයාලා මාධ්‍ය දිහා බලාගෙන ඉන්නකෝ. බලේ හිටපු අයට බලේ නැති වෙලා ගියාම තියෙන කම්පණය නිසා පිස්සු වාගේ. පිස්සු වගේ කෑ ගහනවා. මිනිහෙක් වැඩක් කරන්න හදනකොට කරන්න දෙන්නේ නැහැ, බාධා කරනවා. අකුල් හෙලනවා, අභූත චෝදනා කරනවා, චරිත ඝාතනය කරනවා. මොනවා හරි කූට ක්‍රම ගෙනල්ලා අර අහිමි වෙලා ගිය බලය, සැපය ආපහු ගන්න උත්සාහ කරනවා. නොලැබීම යයි වගේ පේනවා නම් දුකටම මැරෙනවා අප්පා. මට දැනෙනවා සමහරු දුකට මැරෙනවා. දුකට පිස්සු වැටෙනවා. සමාජයේ යථාර්ථය. අපි කැමති හතරකටනේ නේද? අපිට පෙරේත ඇහක් තියෙන හින්දා අපි හතරකට කැමති. හතරකට අකමැති. නමුත් අටටම මූණ දෙන්න වෙනවා. ඒකනේ ප්‍රශ්නේ. කැමති හතරක් තියෙනවා, අකමැති හතරක් තියෙනවා, අටටම මූණ දෙන්න වෙනවා. එතකොට කැමති එව්වා නොලැබී යනකොට ආන් දුක එනවා. අකමැති ඒවා ලම් වෙනකොට ආන් දුක දැනෙනවා. ඕකනේ කම්පණේ. අට ඉදිරියේම නොසැලී ඉන්න පෞරුෂය තියෙනවා නම් හරිම වටිනවා. මේ මෑත කාලේ හාමුදුරු කෙනෙක් අපවත් වෙන්න හොඳටම රෝගාතුර වෙලා. වැඩිමහල් ගෝලයා ළඟ ඉඳගෙන ඉසాత ගගා ඉන්නවා. හාමුදුරුවෝ තදින් අල්ලගත්තලු එක පාටම අත, ගෝලයාගේ අත. අල්ලගෙන පුතේ මට යන්න බෑ පුතේ කියලා කිව්වලු. ඒ ගමන අපේ හාමුදුරුවනේ අපේ හාමුදුරුවෝ කොහෙවත් යන්නේ නැහැ. කලබල වෙන්නේ නැතුව ඉන්නකෝ. දොස්තර මහත්තයා කිව්වා අපේ හාමුදුරුවන්ට ඉක්මනින්ම හොඳ වෙනවා කියලා. නෑ මට දැනෙනවා මයි පුතා මම මැරෙනවා. මම පුතේ මේවා දාලා යන්නේ කොහොමද කියලා ඇහුවලු අප්පා. දිව්‍ය ලෝකයක් වගේ පන්සලක් තියෙන්නේ මහ විශාල. ඒ පන්සලට අත දික් කරලා කිව්වලු මම මේවා දාලා යන්නේ කොහොමද කියලා. විනාඩි 5ක් වගේ ගියේ නෑලු මැරුණලු. හාඳුරු කෙනෙක්. බලන්නකො. ලෝකේ දැකලා තියෙන විදිහ බණ පොත ගිලලා හිටලත් ඔහොම. පුහුදුන් ලෝකයේ ගැන කවර කතාද? පුතේ ඇඳුමෙන් පැළඳුමෙන් ඉන්න තැන අනුව නෙවෙයි. සුමේද පඬිතයෝ අඹුඩයක් ගහගෙන පාර හදලා මඩ ගෑවිච්ච කිලුටුම මිනිහා බන පොලේ ඇවිල්ලා සෙනග ගොඩේ ඉඳගන්න බැරි හින්දා කැලේ අයිනෙන් ඉඳගෙනලු බන ඇව්වේ සුමේද පඬිතයෝ. හැබැයි එදා ධම්සභා මණ්ඩපේ හොඳටම බන අහපු මිනිහා ලෞතුරා දීපංකර බුදුරජාණන් වහන්සේ අභියසට ඇවිල්ලා වන්දනා කරලා ගෞතම බුද්ධ රාජ්‍යයට එන්න විවරණ ලබාපු උත්තම ශ්‍රේෂ්ඨතම උපාසකයා වුණේ සුමේද පඬිතුයෝ. ඒ වීර්ය නිසාම ඒ නිකලල් බව නිසාම ගෞතම සම්බුද්ධ රාජ්‍යයට ආවෙත් ඒ කිලුටු එදා ඒ මිනිස්සයාමයි. ගත කිලුටුයි හිත පිරිසිදුයි. ගත කිලුටුයි හැබැයි හිත පිරිසිදුයි. අපේ ගත පිරිසිදුයි හිත කිලුටුයි. ලෝභයයි ද්වේෂයයි මෝහයයි මේ බලවත් අකුසල මූලයන්ගෙන් අපේ හිත කිලුටු කරලා තියෙන්නේ. හැබැයි ගත පෙන්නනවා පිරිසිදුව නේද? හරි පිරිසිදුයි. බැලූ බැල්මට මෙවුන් ඔක්කොම රහත් වෙයි වාගේ. නිවන් දකී වාගේ. ධර්මඥානයෙන් සුපෝසතව හෙට ඉඳලා හොඳ ගමනක් යයි වාගේ තමයි පෙනුම. හැබැයි ඇත්ත චරිතේ
හංගගෙන ඉන්න අර කුණු චරිතේ ඒක දිහා බලන්නකෝ. අපි හැමදාම කරන්නේ රංගපාන එක. ලෝකයා ඉදිරියේ අපි රංගපානවා. ගෑණි මිනිහා ඉදිරියේ රංගපානවා. මිනිහා ගෑණි ඉදිරියේ රංගපානවා. නිවැරදි, සිල්වන්ත, ගුණවන්ත විදියට. දරුවෝ දෙමව්පියෝ ඉදිරියේ රංගපානවා. කිසි වරදක් කරන්නේ නැතුව හොඳින් අධ්‍යාපනය ලබන මව්පියන්ට කීකරු ගුරුන්ට අවනත දරුවෙක් හැටියට රංගපානවා. හාමුදුරුවෝ දායකයෝ ඉදිරියේ රංගපානවා සීලවන්ත සුපේසල ශික්ෂාකාමී විදියට. මේ ළඟදි මම මාතලේ බණට යනකොට හාමුදුරුවන්වයි ගෑණිවයි අල්ලාගෙන පොලිසියට ආවෙලු. ඕ දිගල්පිටි හාමුදුරුවන්ට කියන්නේ ගෑණි ගේ ඇතුලේ ඉඳිද්දි කොල්ල කොටු කොල්ල අල්ලාගෙන තොඩ්ඩි ගසලා දෙන්නටම පොලිසියට අරන් ආවිලා ගේනකොට සරමකුත් අන්දලාම ගෙනල්ලා. ඕ අර පොලිසිය ලොකු මහත්තයා සුද්ධ බෞද්ධයෙක්ින්ද කොල්ලන්ට බැනලා සිවුරක් ඉක්මනින් ගෙනල්ලා දීලා තියෙනවා. හැබැයි ඕවයිසි මහත්තයා දුන්නට බුදුහාමුදුරුවන්ගේ දර්ශනයට අනුව දෙන්න බෑ. පරාජිකයි. එයාට ගන්න බෑ. ගෙන සිවුරගෙන දරා සිටීමෙන් එයා කළ වරදට අපාගාමී වන්නේ මොහොතක්ද? මේ කළ අපරාධයට නැවත සිවුර දරාගෙන සිවුරු දරු සුපේසල භික්ෂුවක් හැටියට රඟපෑමෙන් උපදින භවයේ නිරයටමයි යන්නේ. එහින්දා පින්නතුනේ ගිහිද පැවිදිද ભેදයක් නැහැ. මිනිසා ලෝභ දේශ මොහ ආදී කෙලෙස් ධර්මයන් මැඩගෙන පිරිසිදුව අෂ්ටලෝක ධර්මයේ දරන්න පුළුවන් නම් ඒ මිනිහාට දුක උපදින්නේ නැහැ. ඒ මිනිහාට බිය උපදින්නේ නැහැ. සංසාර ගමනේ අනන්ත මේ විඳින දුක් කරදර අතහැරලා යහපත් වූ ගමනක් යන්න පුළුවන්කම තියෙනවා. ඒ පෞරුෂය හදා ගන්න ඕන. අපි ගාවේ පෞරුෂය නැහැ. ආදරණීය බව, ප්‍රියශීලී බව හොඳයි නේද? බුදුහාඳුරෝ එපා කියලා කියනවානේ නේද? ආදරය කරන්න ප්‍රියශීලී බව තියාගන්න එපාලු. ඇයි දුක උපදින හින්දා, බිය උපදින හින්දා. ඒ වුණාට මේ සමාජයේ තියෙනවානේ ඒ මිනිස්සයා නම් හරි ප්‍රියශීලී. හරිම හොඳයි. ඒක හොඳ ගතියක් කියනවා නේද? මේ දෙක හැප්පෙනවා. බෞද්ධ දර්ශනේ බුදුරජාණන් වහන්සේ අර එහෙම කියනවා. හැබැයි සමාජයේ මතයක් තියෙනවා මෙහෙම. බුදුරජාණන් වහන්සේත් ඒක ඒ විදිහටම අනුදැන වදාරනවා. ප්‍රියශීලී බව හොඳයි කියලා විතකදී. ඒකනේ ආයු වර්ණ සැප බල ප්‍රඥා ලබා ගන්න කියන්නේ. ඔය වර්ණ ලැබිච්චාම හරි ප්‍රියශීලී. අංග සම්පූර්ණ මිනිහෙක් වෙච්චාම හරි ප්‍රියශීලී. අංග විකල නැති මිනිහෙක් වුණාම ප්‍රියශීලීනේ. ඒක වාසනාව, පුණ්‍ය බල මහිමේ. මෙතන ගැඹුරක් තියෙනවා අපිට නොතේරෙන. ඒ ගැඹුර තමා ප්‍රියශීලී භාවය හොඳයි. මේ කෙලස් බර ලෝකයේ ඇතුලේ ජීවත් වෙන්න. හැබැයි ජීවත් වෙමින් ඉදිරියට යන්න ප්‍රාර්ථනා කරනවා නම් ඒ ප්‍රියශීලී භාවය නොමැරී තියාගන්න, නොකැඩී තියාගන්න වීරිය කරනවා නම් ඒක හොඳ නැහැ. ඒක දුක උපදන, බිය උපදවන එක. අතහැරෙන එක තේරුම් ගන්න ඕන. දැන් මේ නාකි අම්මලා ඉන්නවනේ ඔය සිල් ගන්න භාවනා කරන නේද? ඔවුන්දලා දැන් හොඳටම නාකි. අත්දැකීම් එමට මල ගෙවල් දැකලා ඇති
සිය ගානක් දහස් ගානක්. ඒ තැන්වල අඬන විදිය අර ගෑනු අඬනවා ඒ වෙලාවට හාමුදුරුවෝ බණ කියනවා සුමනාතෝ අඬන්න එපා. තොගේ මිනිහාට විතරක් නෙමෙයි මේ බණ කියන මටත් ඔය ඉරණමමයි. හෙටද දන්නේ නැහැ තෝත් මැරෙනවා මරණය නියතයි. ඒ හින්දා මේක අඬලා බොරුවට විලාප කියලා විඩාපත් වෙන්නේ නැතුව මේ මරණය තේරුම් ගනින් කියලා දැන් ඔය අර මැරිච්ච මිනිහගේ ගෑනිට බන කියනවා මේ ගෑනු ඔක්කොම අහගෙන ඉන්නවා. ඇත්ත තමයි හාමුදුරුවෝ කියන්නේ මේකිට පිස්සුනේ. මේ වටේ ඉන්නේ උන් දැන් කියනවා. ඕකිගේ තියෙන පිස්සු මනමාලකම ඉන්නකන් අපිනේ දන්නේ. පේනවනේ. දැන් හැපි අඬනවා. නානා ප්‍රකාරයේ වූ අරහාඳුරුවන්ගේ පැත්තට එකතු වෙලා බන පෝෂණය කරලා මේකිගේ මිනිහා මැරිච්ච දාට මේකි පුතා රෙදි නෑ. පෙරලි අඬන්නේ. පෙරලි අඬනවා. එක එක්කෙනා ලෝකේ ප්‍රිය කරන විදිය වෙනයි. දැන් මේ බැල්ලි මැරුණොත් එහෙම මට කිසි ගැටලුවක් නැහැ. හැබැයි දිග්ගල් පිටි හාඳුරු අනේ බලන්නකෝ මිනිහෙකුට වැඩිය මට ආදරෙන් හිටපු සතා. මං යන පස්සේ යනවා. විහාරෙට යනකොට විහාරෙට යනවා, ගෙට යනකොට ගෙට යනවා, බණ කියන තැන ඉඳගෙන ඉන්නවා. හරීම පියමනාප සතා. මේක මැරුණානේ. කනගාටු වෙනවා. ඇයි? මං ආදරේ නැති බැල්ලීට දිග්ගල් පිටි හාඳුරු ආදරේ. එතකොට ඒ බැල්ලි මැරුණාම මට ගැටලුවක් නැහැ. ගැටලුව තියෙන්නේ දිග්ගල් පිටි හාඳුරන්ට. ඒ වගේම තමයි ඔබට. ඔබ යමක් අල්ලාගෙන තියේද මේ පුහු ලෝකේ ඒක ඇතෑරෙනකොට නිකන් හිතන්න කසිප්පු පැකට් එකේ එල්ලන් එනවා. ටක් ගාලා වැටිලා බොරළු පාරේ යනවා. අර අතේම තිබ්බු එක දීලා ගෙනාවේ වැටුණා. ඕක බැරි වෙලාවත් කවුරු හරි තල්ලු කරලා වැටුනොත් අරකව කනවා. අයගේ දෙකක් නැහැ. ඒ තරම් පුතා එක එක්කෙනා ආදරය කරන එක නෙමේ. එක එක්කෙනා ආදරය කරන එක. ඒ ආදරය කියන එක හදාගෙන තියෙන්නේ ලෞකික රාගික ඇහෙන්. අඥානවන්ත දැක්මකින්. ඒ මත තමා මේ දුක උපදින්නේ. බිය උපදින්නේ. සංසාරේ දිගු වෙන්නේ. ඒක අතරින්ද ඔබට අවබෝධය ලබන්න ඕනේ අෂ්ටලෝක ධර්මයේ මතමයි. අෂ්ටලෝක ධර්මයේ මතමයි. මේ පුහු ලෝකය මතමයි. ඒක දකින්න නුවණ හදන්න ලේසියෙන් බෑ. චූටි කාලේ ඉඳලා දරුවන්ට පුරුදු කරන්න ඕනේ. චූටි කාලේ ඉඳලා දරුවන්ට පුරුදු කරන්න ඕනේ. ප්‍රියශීලී දරුවෙක් හදන්න తాවකාලික ලෝකයේ දිවි ගෙවන්නට හැමදෙනාම ආදරය කරන. හැබැයි ඔහුගේ ප්‍රියමනාප භාවය මේ සංසාර ගමනෙන් එතර වෙන්නට ඕනේ ආචාරශීලීත්වය මත පමණක් තබා. මේ ජීවන ගමනේ බැඳීම පමණක් තබා සමුගෙන යනවා කියන එක තේරුම් අරගෙන ප්‍රිය කරන්න පුළුවන් මට්ටමට හිත හදන්න ඕනේ. ඒක ළමයින්ට චූටි කාලේ ඉඳලා දෙන්න ඕනේ. ඔය ජපානයේ එහෙම තමයි කරන්නේ. පුංචි කාලේ ඉඳලා භාවනා කරන්න පුරුදු කරනවා. ඒ ළමයින්ව ආදරේ නැතුව නෙමෙයි. අපේ උන්ට පිස්සු තිබ්බට මොන්ටිසෝරියට යන්න ඕන ළමයා තනියෙන්. ඒ ආණ්ඩුවෙන් එම නියමයක් තියෙනවා. එකම අම්මා කෙනෙක්වත් තාත්තා කෙනෙක්වත් තමන්ගේ දරුවව ගේට්ටුවෙන් එහාට අරන් එන්න බෑ. ඒ කියන්නේ ගෙදර ගේට්ටුවෙන් එහාට අරන් එන්න බෑ. ළමයාව පාරෙන් තියන්න පුළුවන්. ළමයා ඊට පස්සේ මොන්ටිසෝරියට යන්න ඕන. චූටි පැටියන්. එයා එනකන් ඊළඟ ගෙදර ළමයා ඉන්නවා. ඒ ළමයි දෙන්නම යනකන් අනිත් ළමයා ඉන්නවා. මෙහෙම ඒ වීදියේ ඉන්න දරුවෝ ටික එකතු වෙවි මොන්ටිසෝරිය ළඟට යනකන්
ඒගොල්ලෝ යන්නේ වාහන වලින් ඈත් වෙලා සතා සිව්පාවාගෙන් බේරිලා වලේ ගොඩැල්ලේ කානුවේ වැටෙන්නේ නැතුව පරිස්සමෙන් ජීවිතේ පරිස්සමෙන් ගෙනියන්න පුරුදු කරනවා. අපේ මේ ගෑනු දිග්ගල් පිටිය විතරක් නෙමෙයි මේ මුළු ලංකාද්වීපෙම ගෑනුන්ට පුදුම කුලප්පුවක් තියෙනවා. අර චූටිය කාට දෙනවද? ඒකව අරගෙන මේකි තමයි යන්නේ. මේකි මොන්ටිසෝරි යනවා, ඉස්කෝලේ යනවා, ඉවරයක් නැහැ. සමහර විදුහල්පතිලා ඉන්නවා ගෑනු ආවේ නැත්තම් උදේට අතු ගන්න උට නිින්ද යන්නේ. විදුහල්පතිට නිින්ද යන්නේ. ඒ මට්ටමට දැන් ගෑනුම ඉස්කෝලේ අතු ගන්න. පන්ති කාමර අතු ගන්න ගෑනු. දෙමව්පියෝ යන්න ඕනේ. ළමයාව පන්ති කාමරේ හදන්නේ අම්මලා තාත්තලා. කළු ලෑල්ල කළු කරන්නේ අම්මලා තාත්තලා. ළමයා ඉස්කෝලේ යවන්න ඉස්සලා දින 7කට කලින් ගෙනහිල්ලා පෙරහුරුවක් කරනවා. අපිට ඔය සුකුරුත්තන් තිබ්බද පුතා? ළමයි බාර ගන්න දවසට ගෙනහිල්ලා බාර දුන්නා. අම්මලා තාත්තලා ගියා යන්න. බුලත් අතක් දීලා. රුපියල් 1000න් බැඳි පියලි ඉල්ලුවද? නෑ බුලත් කොළහුරක් විතරයි. තියෙන එකේ බිස්කට් පැකට් එකක් ගිහින් දෙනවා. නැති එකාට ඉතින් බුලත් අත විතරයි. විදුහල්පති ගුරු මණ්ඩලේ ඒ බුලත් අතෙන් සතුටු වෙනවා. පොඩි උන් ටික බාර ගන්නවා. අවුරුද්දකට සැරයක් ගුරු දෙගුරු රැස්වීමට එන්න කියනවා. එතකන් ළමයිව හදලා වඩලා තනලා උගන්නලා ලෝකයට ගැලපෙන තාලයට මව්පියෝ බලාපොරොත්තු වෙච්ච තාලයට ඉස්කෝලේ ඇතුලේ ළමයි ටික නිර්මාණය කරනවා. අපි ඉස්කෝලේට ගියේ පයින්. ඉස්කෝලේ ඉඳලා ආවේ පයින්. පස්සෙන් යන්න මොකෙක්වත් නැහැ. ඉස්කෝලේ අතු ගෑවේ අපි. රොඩු ඇද්දේ අපි. කක්කුස්සි හේදුවේ අපි. සෙල්ලංගේ හැදුවේ අපි. ඒ ඔක්කොම අපි. ඒ නිසා තමයි පුතා ඒ ලංකාවේ මිනිස්සු ස්වයංපෝෂිත ජාතියක් හැටියට, කරදර කම්කටොළු අඩු ජාතියක් හැටියට, ලෙඩ රෝග අඩු ජාතියක් හැටියට, අනුන්ට අතපාන්න නැති ජාතියක් හැටියට, හොඳ නරක අවබෝධ කරගෙන මතින්තොර ජාතියක් හැටියට, දුරාචාරයෙන් තොර ජාතියක් හැටියට, හොරකම, මැරකම, ජඩකම, බලුකම නැතුව ජීවත් වෙන්නට ලංකාවේ ඉගෙන ගත්තේ එහෙමයි. ඒ තිබිච්ච අධ්‍යාපන ක්‍රමය, ඒ තිබිච්ච මනෝභාවයන් මේ මිනිස්සුන්ගේ සම්පූර්ණම විනාශ කරලා රාගික කෙලෙස්බර ලෝකයක තමයි තියලා තියෙන්නේ. බලන්නකෝ ඔය ළමයි ඉස්කෝලේට ගෙන යාම, මොන්ටිසෝරියට ගෙන යාම මතම දීග කීයක් කැඩිලා තියෙනවද බලන්නකෝ. අරුන්ද ගහ ගන්නවා ෆෝන් එක මෙහෙම පෝරුවක් විතර ඇති. පෝරුවක් විතර ෆෝන් එක. හෙල්මට් එකයි කනයි අතරෙන් තියාගෙන ඉන්නේ. ගලවන්නේ. ඒ තරමට මෙවුන් දාට ලංකාව හසුරුවන්න තියෙනවානේ. ඔව්. ලංකාවේම නිවුස් මේකි තමයි ගන්නෙ. අරගෙන හසුරුවනවා. අවසානයේ ගත්තු මිනිහත් නැහැ. එල්ලිච්ච මිනිහත් නැහැ. අවසානයේ නතර වෙනවා ගිහිල්ලා අර ස්පා එක්ක එනේ උන්ගේ ඇඟ තලන්න. ඇඟ තලන්න ඕනේ උන් ඉන්නවද ලංකාවේ? බලන්න තැලෙන්න මේ උදේ ඉඳලා රෑ වෙනකන් තියෙන වැඩ මදිද? ගණියවක උදුළු. කැති පොරෝ. අය මොනවට තලනවා? මේ බොරළු පාරේ ඇවිදපියවකෝ. තලන්න ඕනද? ඕන්නේ. හේන කුමුර වත්ත පිටියේ ඒවා මූකලම් වැදෙන්න ඇරලා ඉස්පායකට යනවා තලා ගන්න. බූවල්ලෙන් ගහන්න ඕනේ. බූවල්ලේ ඒකොල්ල පාලකයන්ට බයිනවා. ලෝකේ නායකයන්ට බයිනවා. පූජකයන්ට බයිනවා. ගුරුවරුන්ට බයිනවා. එක එකාට බැන බැන අපි යනවා වල් ගමන.
තමන් හදාගත්තා නම් තමන්ම නිර්මාණය කරගත්තා නම් ගොඩක් වටිනවා. බුදුරජාණන් වහන්සේ කුණ්ඩලකේසි කතා වස්තුව හාමුදුරුවරුන්ට පැහැදිලි කරලා දුන්නානේ. කුණ්ඩලකේසිගේ ජීවිතය පිළිබඳව නේ යෝ සහස්සන් සහස්සේන සංගාමේ මානුසේ ජිනේ ඒකං චජෙය්‍ය අත්තානං සවේ සංඝාම ජුත්තමෝ. කුණ්ඩලකේසි දන්නව නේද? අහලා තියෙනවද? කෙටියෙන්ම කියතොත් කුණ්ඩලකේසි අවුරුදු 16ක තරුණ ගෑනු ළමයා. මනා රූසපුවක් තිබිච්චි හැබැයි බුද්ධිය අඩු තැනැත්තියක්. ඒ වෙනකොට බුද්ධිය අඩුයි. අත්දැකීම් නැහැනේ. ගේ ඇතුළෙම හැදිලා. වැරදි කරපු පල් හොරෙක්ව මරන්න අරන් යනවා වදමල් පලන් දාගෙන මල බෙර ගහ මරන්න ගෙනියනවා වදකයෝ. කසපාර තලනවා යනකම්ම වදමල් දාලා මාල කසෙන් ගහ තමයි අරන් යන්නේ. අනබෙර ගහනවා මල බෙර ගහනවා දෙපැත්තේ ආයත ඇවිල්ලා බලන්න මේක හොරකම් කරලා විඳින වදේ. ඒ අරගෙන යන්නේ පල් හොරු හොරකම් කෙරුවාම අඩි දහස් ගාණක් උස කන්දක ගලක් තියෙනවා. ඒ ගලෙන් පල්ලට පෙරලලා මරනවා. මිනිහා බිමට වැටෙනකොට කෑලි වෙලාලු වැටෙන්නේ ඒ ගල් පරවල වැදිලා පහළට එනකොට. අමානුෂික තැනකින් තමයි මරණය සිද්ධ වෙන්නේ. මෙහෙම ගෙනියන කොල්ලා උඩුකය නිරුවත් හොඳ තරුණ වයසේ ඇඟ පතද සෝභමානයි. අද කෙල්ලන්ට විතරක් නෙමෙයි එදා කෙල්ලන්ටත් එසේමයි නේද? අර උසාවියේ අර මිනිහට වෙඩි තියාපු කොල්ලාගේ ෆොටෝ එක දැකලා මේ කිලාට පිස්සු හැදිලා මේ කිලා දැම්මේ අන්තර්ජාලයට අබේදානය දෙන්න රන් කඳට නිදහස් කරන්න පින්වන්ත පෙනුම නානා විදෙව්ව දාලා. කුණ්ඩලකේසි සිටු ගෙදර උඩුමහලේ ඉන්නකොට සද්දය ඇහෙනවා. බැලුවා පාර දිහා බලනකොට ලස්සන කොල්ලා දෙකාන්සෙන් දාඩිය දාලා සුදු පාට ඇඟ දිලිසෙනවා පුතා. මේ ප්‍රිය මනාප ගත දැකපු ගමම්ම කුණ්ඩලකේසි වසී වුණා. රාගික වුණා. විජහට දිව්වා අම්මයි තාත්තයි ගාවට මට මංගල යෝජනා මොකක්වත් අය බලන්නත් ඕනේ ආන් අර පාරේ ගෙනියන කොල්ලව මට දෙන්න. නැත්තම් මං අද මැරෙනවා සියදි විනාසාගෙන. කියලා වට්ටන්න හැදුවා මේකි ගණ්ඩම බෑ. අර මත මැරෙන්නමයි හදන්නේ. බලන්නකෝ ඒ කාලෙත් පුතේ මේ කාලේ වාගේ වුන් ඉඳලා ඒ ගමන සිටුවරයාට සල්ලි තියෙනවා. සල්ලි ටික පාවිච්චි කෙරුවා. සල්ලි අරගෙන ගියා. තරව්කාරයෙක් ඇල්ලුවා. අල්ලලා ඉවරලා දුන්නා අර වදකයන්ට මේ අල්ලස දීලා ඔය මරන්න ගෙනියන එකාව බේරලා ගනි. එතකොට ඒ වෙනුවට මරන්න ඔය වීදියේ එකේ කල්ලලා දීපිය කිව්වා. අනේ අර වීදියේ හිටපු කොල්ලෙක් අර වෙනුවෙන් මරන්න යවලා මරන්න ගෙනිච්ච එක අතනින් අල්ලස් දීලා ගත්තා. අරගෙන ඇවිල්ලා කුණ්ඩලකේසිට කසාද බන්දලා දුන්නා. පට්ට හොරා. දැන් මේක කසාද බඳින දවසේ කුණ්ඩලකේසිගේ ගෙදර තිබ්බ සියලුම රත්තරන් මාල සොලොස් මාල පලන්දලා කරට දාන මාලේ බිම ගෑවෙනවා. ඒ වගේම මේල පලඳනාවක් පලන්දලා. මොකද්ද මේල පලඳනාව කියන්නේ? කාන්තාව අඳපු මේල පලඳනාව කියලා කියන්නේ මොකද්ද? දැන් මේල පලඳනාව නැහැ.
මේල පළඳනාව කියලා කියන්නේ රෙද්ද ඇඳලා ඒ රෙද්දට උඩින් ඔයාලා දැකලා තියෙනව නේද මැණික් ගල් අල්ලපු පළඳනාවක් දාලා තියෙනවා දනිස්ස හරියට වැටෙන්න. කාන්තාවන් ඉස්සර රජ කාලේ ආයේ දැනුත් ඔය සමහර නටන වෙලාවට වෙස් නටුන් නටන ළමයින්ගේ හැම පොඩි එකක් බඳිනවා. අන්න ඒකේ මැණික් ගල් ඔබ්බලා ඒකත් බැඳලා මුදු පලන්දලා රත්තරන් කිලෝ ගාණක් කුණ්ඩල කේසිගේ. දැන් මේ හොරා තමයි මනමාලයා. මේකා හොරෙන් බලන්නේම කුණ්ඩල කේසිගේ මූණ අතපය ඇඟ පසඟද? නෑ මේ ටික ගත්ත දාට තමයි මට නිින්ද යන්නේ. මේක හිතනවා හැමතිස්සෙම අරවා ටික හොරකම් කරගන්නකම් මට නිින්ද යන්නේ. මේක ගණ්ඩ උපක්‍රමයක් යොදන්න ඕනේ. මේ මගුල් ගෙදර දවසේ මේක මේ හිතන්නේ. කසාද බැඳලා එක තැන් වුණා. ටික දවසක් කල්පනා කෙරුවා මේක ගණ්ඩ ක්‍රමයක්. ඔක්කොම ගණ්ඩත් ඕන. කුණ්ඩල කේසි රවට්ටන්න පුළුවන් බව දැනගෙන මේක ලෙඩ වෙච්ච විදියට ඇඳේ බුදිය ගත්තා. ඇඳේ බුදියගෙන ඉන්නවා දැන් කණ්ඩ එන්නෙත් නෑ බොණ්ඩ එන්නෙත් නෑ කතා බහත් නෑ. කුණ්ඩල කේසිට හරි දුකයි. කසාදෙන් පස්සේ කුණ්ඩල කේසි වෙනස් වුණා. ස්වාමියාට ඇති බැඳීම නිසා කුණ්ඩල කේසිගේ චරිතය ගොඩාක් වෙනස් කරගෙන කීකරු බිරිඳක් ආදරණීය බිරිඳක් වුණා. කුණ්ඩල කේසි ළඟට ඇවිල්ලා ඉඳගෙන ඔළුව අත ගගා ඔයාට මොකක් හරි අසනීපයක්ද? එහෙම නැත්නම් සිත් ඇවුලක්ද? අපේ ගෙදරින් මොකක් හරි අඩුපාඩුවක් වුණාද? කියන්නකෝ. නෑ ඒ මොනවත් නෙමෙයි. එහෙනම් ඔයාට මොකද්ද තියෙන ප්‍රශ්නේ මට කියන්නකෝ. මේක කිව්වට වැඩක් නෑ මොනවා වුණත් කරන්න පුළුවන් නේ. කරන්න බැරි දෙයක් නෑනේ. කියන්නකෝ. මං එදාර මරන්න අරන් ගියානේ. ඒ යන වෙලාවේ පහළ හෙලා මරණ අර මැරුම් ගලේ දේවතාවට මම් බාරයක් වුණා. ඒ මොකද්ද? මම මේකෙන් නිදහස් කළොත් කවදා හරි කසාද බඳින දවසේ ඒ කසාද බඳින තැනැත්තිය පැලඳගෙන ඉන්න සියලුම ස්වර්ණාභරණයන් ඇය සමග ඇවිල්ලා ගල මුදුනට ඒ සියල්ල ඔබතුමාට පූජා කරනවා. මා මේ මරණයෙන් නිදහස් කරන්න කියලා ඉල්ලීමක් කරාලු. මේක කුණ්ඩල කේසි කියනවා ඉතින් අනේ ඕකත් අමාරු වැඩක්ද යන්කෝ. මට මොකටද රත්තරන්? මට මොකටද මැණික්? මට මොකටද මුතු? මට ඔයා ඉන්නවනේ. මට ඒ ඇති. මේ ටික දෙමු. මේකී අරවා ඔක්කොම පැලඳ ගත්තා. පැලඳගෙන අඩුම කුඩුමත් අරගෙන අර අපරාධකරුවෝ හෙලන ගලට දෙන්න ගියා. ගල මුදුනටම ගිහිල්ලා ඉඳගත්තා. ඉඳගෙන කියනවා මේ මට එහෙම එකක් නෙවෙයි. මං කසාද බඳින දවසේ ඉඳලා තීරණය කළා මට මේ රත්තරන් ටික හොරා ගත්තා නම් ඇති කියලා. ඔයා දන්නවනේ මං හොරෙක් බව. මගේ ජීවිතේ ඒක. මට ඔය ටික ලැබුණා නම් ඇති. ඉතින් මේ තියෙන්නේ රත්තරන්. මේ රත්තරනුත් ඔයාගේ මාත් ඔයාගේ. ඉතින් ආයේ මොනවද? තව සිටු මැදුරත් ඔයාගේනේ. අප්පච්චිගේ අම්මගේ දේපල ඔයාගේනේ. ඉතින් මට නේවා ඔක්කොම. මට අයිති ඔක්කොම ඔයාටනේ. නෑ මට එහෙම ඕනේ මට ඕනෑකම තියෙන්නේ මේවා ටික අරගෙන ගිහිල්ලා මගේ නිදහසේ ජීවත් වෙන්න. මට ගෑනු ඕනේ එහෙනම් මේන් රත්තරන් තියෙනවා. මේක අරන් ඔයා යන්න. මම ආපහු ගෙදර ගිහිල්ලා සුපුරුදු ජීවිතේ ගෙවන්න. බෑ එහෙම බෑ. උඹ ගිහිල්ලා කියපු ගමන්
රාජපුරුෂයෝ දාලා මාව අල්ලලා ආයෙත් අර වාගේ කරනවා. ඒ හින්දා උඹව මෙතනින් පල්ලෙහාට හෙලලා මරලා දානවා මං. මට ඕනේ රත්තරන් විතරයි. කිව්වා මේකගෙන් බේරෙන්නම බෑ. කුණ්ඩලකේසී තීරණය කරනවා ඒ වෙලාවේ මේකා මේ ලෝකේ තියන්න හොඳ නැති එකෙක් තමයි. මෙච්චර කැපකිරීමක් කරලා මුගේ ජීවිතේ බේරාගෙන සොඳුරු ගමනක් යන්න මග හදලා දීලත් ඒ මතින් සතුටු වෙන්නේ නැති මේකා ප්‍රිය කරන්නේ මේ ධනය හොරා ගැනීමටම නම් මේකා තියන්න හොඳ නැහැ. මා උපායක් යෙදිය යුතුයි කියලා හිතලා කුණ්ඩලකේසී වැඳලා කිව්වා මං කැමතියි. මං ඔයාට දක්වන ආදරය වෙනුවෙන් මරණය වුණත් වැළඳ ගන්න මං අකමැති වෙන්නේ මං කැමතියි. මේ තියෙන්නේ සියලුම රන් ආභරණ එකතු කරලා හදාපු සලුවේ බැඳපු පොට්ටනි. මේක ගන්න. මං එක ඉල්ලීමක් කරනවා. මට ඔබතුමාට පැදකුණු කරලා 3 පාරක් වන්දනා කරන්න දෙන්න. මට ඒ ඇති. ඒ ගමන කිව්වා අන්තිම ඉල්ලීමන් ඒ වැඩේ කරන්න කිව්වා. කුණ්ඩලකේසී රවුමක් ගියා. ඉස්සරහට ඇවිල්ලා දන ගහලා වැන්දා. ආපහු රවුමක් ගියා. ඉස්සරහට ඇවිත් දන ගහලා වැන්දා. 3 වෙනි රවුම එනින් ගමන් පිටිපස්සෙන් හිටගත්තා. මරුයි කල්ලෙන් ඉන්නේ ඇඟ ඇති වීරියෙන් එක පාරටම මිනිහව තල්ලු කෙරුවා අර ගලෙන් පල්ලට. මිනිහා කෑලි වෙලා මාස ගානකට පිට හදී මැරෙන්න තිබ්බ විදියටම මැරිලා ගියා. කුණ්ඩලකේසී ජීවිතේ තේරුම් ගත්ත පුතා එතන. සැපයි කියන මේ ලෝකේ සදාකාලික දුක් සහිතයි කියලා. ප්‍රියයයි කියන මේ ලෝකේ සදාකාලිකවම දුක උපදවනවා. බිය උපදවනවා. ඒක මගේ මරණය දක්වාම සේන්දු වෙලා ආපු එකක්. ඒ හින්දා මේ ලෝක ධාතුවෙන් සමු ගැනීමමයි උරුම. ඒ නිසා මම යනවා කියලා කැලේ මැද්දෙන් ගිහිල්ලා ආරාමයකට ගිහිල්ලා පැවිදි වෙලා බණ අහලා සෝවාන් ආදී මගඵල පිළිවෙලින් අමා නිවන් දොර වෙත සේන්දු වුණා. ඒ කුණ්ඩලකේසී ඕනෑම මිනිහෙකුට හැදෙන්න එච්චර වෙලා යන්නේ නැහැ. අදාළ තැනට ඇවිල්ලා සිහිය උපදවාගෙන මනා දැක්මකින් මේ ලෝකේ තේරුම් ගන්න මහන්සි ගන්න. එතකොට ඔබ කරන වැරදි අවබෝධ කරගෙන ඒවා නවත්තලා යන ගමන වෙනස් කරලා සත්පුරුෂයෙක් හැටියට ගමන් කරන්නට වාසනාව ලැබෙනවා. විශේෂයෙන් තරුණ විද්‍යාර්ථ දුවේ පුතේ අපේ ජීවිතවල වටිනාකම අපට තේරෙන්නේ නැති එකේ අඩුව තියෙන. හරි වටිනවා ලස්සනයි. මම මහන උනේ භද්‍ර යෞවන වයසේ අවුරුදු 23යි. මං ඒ මහන වෙච්චි පැවිදි ජීවිතයේ තියෙන වටිනාකම බලන්නකෝ. මං දුප්පත් යාචක පවුලක දුකසේ ඉගෙනගෙන වැඩිච්චි. හැබැයි මේ වෙනකොට මං ලෝකේ වටේම ගිහින් තියෙනවා. රට වටේ ගිහින් තියෙනවා. හැම රාත්‍රියකම මීටත් වඩා මනරම් ධර්මාසනයක් මත සිංහාසනාරූඪ වෙන්න වාසනාව ලැබිලා තියෙනවා. දහස් ගණන් මානවයා සාදු නදින් වන්දනා කරනවා. මං හදපු තාත්තට මං වදපු අම්මට ඒ සියලු දෙනාම එකතු වෙලා මෙවැනි බුද්ධ පුත්‍රයෙකු මේ ලෝකයට බිහි කළ ඒ දෙමව්පියන්ට අමා නිවන් සුව වේවා කියලා ඒ අයට නිවන් පතා වන්දනා කරනවා. ජීවිතයකට පුතේ මෙහෙම උදාවක් ලබන්න පුළුවන් නම් කොච්චර වටීද? ඇයි අපිට බැරි? අපි හිතන්නේ නැතිකම. හොඳට හිතලා ජීවිතේ වෙනස් කරන්න. මහන්සි ගන්න. අවබෝධය ඇති කරගෙන ලස්සන ගමනක් යන්න මහන්සි ගන්න.
අපිට හිතුවොත් යමක් කරන්න පුළුවන්. මං කැලෑවක දැනට අවුරුදු 15කට 16කට උඩදී පුංචි පැලක් හදාගෙන මම පන්සල දාලා ගියානේ. ඒ පැල හදාගෙන ගියපු තැන මේ කෙටි කාලේ පලාගල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ලස්සනම පන්සල මං හැදුවා. ලස්සනම පන්සල. මම ධාතු මන්දිරයට කරඬුවක් හැදුවා අපේ හාමුදුරුවෝ. කරඬුව අඩි 6ක් උසයි. චෛත්‍ය රාජානන් වහන්සේ කෙනෙක් වගේ හරි පෙනුමයි. ලක්ෂ 7-8ක් ගියා. ඒක වාසනාව කියන්නේ මන් දවසක් බණකට යනකොට අක්කා කෙනෙක් කතා කරලා පන්සලේ වැඩ මොනවද තියෙන්නේ අපේ හාමුදුරනේ කියලා ඇහුවා. මං කිව්වා ඒ ගමන ස්වාමීන් වහන්සේ වඩින වෙලාවක අපේ ගෙදර ගාවින් එන්නකෝ කියලා ඉවරලා ඒ අප්පච්චිට කියලා රුපියල් ලක්ෂ 8ම දුන්නා. කරඬු වහන්සේ ගන්න ලක්ෂ 8ම දුන්නා. මං අපේ LD අප්පච්චිට කිව්වා ඒක දීපු දාට පහුවදා. අප්පච්චි කරඬුවට ලක්ෂ 8ම දුන්නා කියලා. සාදු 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 කිව්වා එවුන්දා ජයන්තිපුරේ ඉඳන්. ප්‍රීති තමයි. හරි සතුටුයි. එහෙනම් මේ ලෝකේ පුතේ අපිට සතුටු වෙන්න, සැනසෙන්න, නිදහසේ ඉන්න, නිවන් දකින්න ලේසි ගමන වෙනස් කළොත් අපි මේ රාගික කෙලෙස් බර ලෝකේ දුවන ගමනේ නිමාවක් නැති දුකක් තියෙන්නේ. අධික බලාපොරොත්තු තියාගෙන මේ යන්නේ. අධික සැප හොයාගෙන මේ යන්නේ. නිකන් හිතලා බලන්නකො තට්ටු ගෙවල් හදනවා උඩට. ගේ ඇතුලේ ඉන්න කෙනෙක් නැහැ. ගේ ජීවත් වෙන්න කෙනෙක් නැහැ. ලෝවා මහා පාය වාගේ මුළු ජීවිත කාලෙම ගේ හදනවා. ගේ හදලා ගේ වැඩ ඉවර වෙනකොට මිනිහා නාකි. ඒ ගේ ඇතුලේ සැපතක් විඳින්න මිනිහට ඉඩක් තියනවද? නැහැ. ලෝකෙට ණය වෙලා ණය බරින් මිරිකිලා. ඔය ගෙවල් හදන බොහෝ දෙනෙක්, රාජ්‍ය සේවකයෝ බොහෝ දෙනෙක් බැංකු වලට ණය වෙලා. මාසේ වාරිකේ එනකන් හූල්ලා වැටි දුක් වෙවි ඉන්නවා. කන කෑම පත සීමා කරනවා, අඳින පළඳින එක සීමා කරනවා, අම්මා අප්පච්චිව බලන එක සීමා කරනවා, පන්සලකට පල්ලියකට කෝවිලකට දේවාලයකට යන එක සීමා කරනවා, ලෙඩක් දුකක් හැදිච්ච මිනිහෙකුට උදව්වක් උපකාරයක් කරන එක සීමා කරනවා, පන්සලකට දානේ මානේ දෙන එක සීමා කරනවා. ඇයි? ෆිනෑන්ස් වාරික දාගන්න ඉතුරු කරේ නැත්තම් මාසේ ජීවත් වෙන්න බෑ. එහෙනම් අර හොඳයි කියන දේවල් ඔක්කොම අතහැරලා අපි අරවට යනවා. අපි ප්‍රිය කරන්නේ පුතා දුක ලුහු බඳින දේවල්මයි. අපි ප්‍රිය කරන්නේ බිය උපදවන දේවල්මයි. ඒ හින්දා ලෞතර බුදුරජාණන් වහන්සේගේ ආමා දර්ශනයට අනුව දුකත් බයත් නැතුව ජීවත් වෙන්න తాවකාලික ලෝකයේ පැවැත්ම සඳහා පමණක් සෙනෙහස ආදරයෙන් බැඳී ඉන්න මහන්සි ගන්න. මේ සියල්ලම අපෙන් යම් වෙලාවක අත්හැරෙනවා කියන දැක්ම පුහුදුන් මනස බුද්ධිමත් කොට දකින්න මහන්සි ගන්න. ඇත්ත ජීවිතේ ඒකනේ පුතා. උත්පත්තිය සහේ වේදං මරණං ආගතං සදා. ඉපදිච්ච හැම දෙනාම මරණයෙන් සමුගන යාම ලෝකේ ඇත්ත. ඒ මරණය දක්වා දෝලණය වෙන ජීවිතයට නානාවිද ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස පියේහි විප්පයෝග දුක්ඛ අප්පියේහි සම්පයෝග දුක්ඛ සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. මේ සියලු දේවල්ම දුක උපදවන බැවින් විශ්වය තේරුම් ගන්න. මරණයෙන් සමුගෙන යන තාක් ජීවත් වීමට පමණක් අවැසි දේ තිබුණාම අවැසි කියලා. තද ඇල්මක් නොතියා ගන්න මහන්සි ගන්න. ඔය දරුවන්ට පුරුදු කරන්න පුංචි කාලේ ඉඳලා. මම 2025 සැප්තැම්බර් මාසේ 5 වෙනිදාට කුලදරුවෝ 20ක් මහාන කරන්න කියලා මේ අවුරුද්දේ උත්සාහයක යෙදෙනවා. දිග්ගල් පිටියෙන් කාට පිටියෙන් එකෙක් දෙන්නෙක් එවාපියම්. වඩාත් හොඳයි අවුරුදු 15 16 17 18 19 20 25 ළමයි ඉන්නවනම් වඩා හොඳයි.
හීන් එවුන්ට වඩා. තේරෙන වයසේදී මහාන කළාම අවබෝධිත වයසේදී මහාන කළාම මේ දවස්වල මගේ පන්සලේ ඉන්නවා ගණිත ගුරුවරයෙක් මහාන වෙලා. ඒ අය සිවුරු ඇරලා යන්නේ. ඒ අයගෙන් අපට කරදරයක්වත් නැහැ. පුංචි අය අරගත්තාම සමහරට අවුරුදු 5 6 අය ගෙනල්ලා තියාගෙන ඉන්නවා පන්සල් වල. එයාගේ ඔක්කොම වැඩ කටයුතු අම්මා කෙනෙක් වාගේ හාමුදුරුවෝ බාර ගන්න වෙනවා. මේ බාහිර ලෝකයේ තියෙන වැඩත් එක්ක ඒ කරදර ඔක්කොම දරා ගන්න අමාරුයි. ඒ නිසා යමක් කමක් තේරෙන වයසේ අවබෝධිත වයසේ ළමයි ඉන්නවා නම් ඔවුන්ගේ ජීවිතය අඳුරු කරනවාට වඩා බලන්නකො සමහර පවුල්වල ළමයාව මහාන කරන්න යවුවේ නැහැ. හැබැයි දැන් ඒ ළමයා ගංජා බීලා අරක්කු බීලා කුඩු බීලා බෝකුඩ රස්තියාදු ගහනවා දැක්කහම අම්මට අප්පට සැනසීමක්ද? මොනතරම් වේදනාවක්ද? ලෝකේ නිന്ദා අපහාස කොපමණ විඳින්නද? මරණයෙන් සමුගෙන යනකම් පුදුම වදයක්. හැබැයි අපේ අම්මා යම් තැනකද අපේ තාත්තා යම් තැනකද ලෝකේ වටේ මං යනකොට හැම තැනින්ම සාදු සාදු කියලා තමන්ගේ පුතාට වන්දනා කරනකොට ඒ අම්මටයි අප්පච්චිටයි මොන සැනසීමක්ද? සතුටක්ද? ඒක තමයි නිවන. ඒක තමයි නිවන. ඒ හින්දා පින්නතුනි සංසාරේ කෙටි කරගන්න ඔබේ දරුවෙක්, ඔබේ සහෝදරයෙක්, ඔබේ ජීවිතය පැවිද්ද වෙත ළඟා කරන්න මහන්සි ගන්න. අවබෝධයෙන් එතෙන්ට එන්න. ඒ සඳහා හිත කැමැති සත්පුරුෂ හැඟීම් පහළ කරගෙන මේ ගරා වැටෙන සම්බුද්ධ ශාසනය නැවත ගොඩ නගන්නට, අඳුරු වී යන සම්බුද්ධ ශාසනය දීප්තිමත් කරන්නට දසදහසක් කල් සම්බුදු සසුන පවත්වාලමින් මෙතේ බුදුන් දැක නිවන් දකින්නට මඟ පාද ගන්නට ඔබට මට අපට ධර්මඥානය ලැබේවා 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 කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ධම්මදේශනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදාති.